කොරෝනා වෛරසය හමුවේ හැම රටක්ම ලෝකේ ඒකට දැන් ගොදුරු වෙලා තියෙනවා. එතකොට ලංකාවත් ඒකේ එක්තරා සම්දිස්ථානයක ඉන්නවා කියලා අපි ගත්තොත් මේ මොහොතේ ජාත්‍යන්තර වශයෙන් මේ කොරෝනා ප්‍රශ්නෙට මුහුණ දෙන රටවල් ගත්තාම ඔබ දකින විශේෂතාවයන් තියෙනවාද? සමහර රටවල් මේකට මේක ජය අරගෙන තියෙනවා, සමහර රටවල් ඒකට සම්පූර්ණ ගොදුරු වෙලා තියෙනවා. එහෙම ගත්තාම මේකට මුහුණ දෙන ආකාරය ගත්තාම විශේෂත්වයන් හඳුනාගෙන තියෙනවා. ඔව් ඇත්තටම ගත්තොත් දැන් මේක අලුත් වෛරස් එකක්. ඒ වගේම වෛද්‍ය විද්‍යාඥයන් කියන විදිහට මේක මීට කලින් මේ කොරෝනා වර්ගයේම අනිකුත් වෛරස් වලට වඩා වෙනස් තත්ත්වයක් තියෙනවා. ඒ නිසා ලෝකෙ මේක ඇත්තටම මේ වෛරස් එක මැඩපවත්වන්නේ කොහොමද? මේක පාලනය කරගන්නේ කොහොමද? මේකට අදාළ කරන බෙහෙත් සහ එන්නත් මොනවද කියන එක ගැන පර්යේෂණ මට්ටමක තමයි ඉන්නේ. ඒ නිසා ඇත්තටම මේක පිළිබඳ මෙන්න මෙහෙම වුණොත් සාර්ථක වෙනවා, මෙහෙම වුණොත් අසාර්ථක වෙනවා කියලා නොකුළු ගමනයක් නැහැ. අර එකිනෙකාට දුරින් ඉන්න ඕනේ කියන එක විතරයි ඇත්තටම දැනට හරියට කියන්න පුළුවන් දෙයක් විදිහට තියෙන්නේ. මොකද එහෙම කියන්නේ දැන් ඔය ඒ නිසා මනුෂ්‍ය වර්ගයාට සදහටම අලුත් මේ ප්‍රශ්න වලට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඒක හරි. නමුත් මේකේදී අපිට නිකන් දැනට සාමාන්‍ය බෙදීමක් කරන්න පුළුවන් මේකට මුහුණ දුන්නු විදිය. ඒ කියන්නේ ආසියානු රටවලුයි නැගෙනහිර යුරෝපා රටවලුයි මේකට මුහුණ දුන්නු විදියයි බටහිර යුරෝපය සහ උතුරු ඇමරිකාව මේකට මුහුණ දුන්නු විදියේ වෙනසක් තියෙනවා. ඒ කියන්නේ දැන් චීනය සහ ජපානය දකුණු කොරියාව ඇතුළු ඒ රටවල් සහ අපි වගේ රටවල් මේ අපිට විශාල තාක්ෂණයක් වෙන ජපානය දකුණු කොරියාව සහ සිංගප්පූරු වගේ රටවල් තුන ඇරුණාම අනිත් ගොඩක් රටවල් වලට අති දැවැන්ත තාක්ෂණයක් අති දැවැන්ත වෛද්‍ය පහසුකම් ඒවා නැහැ. දැන් චීනයට සුවිශේෂී පහසුකම් තිබුණාට මුළු චීනයේම නැහැ. එතකොට ඒ නිසා ආසියාව නැගෙනහිර යුරෝපය මේකට මුහුණ දුන්නේ පුළුවන් තරම් රට වහලා තියලා අර ජනතාව ඒකරාශීව වළක්වලා එවැනි ක්‍රියාමාර්ග වලින් අර කියන්නේ ප්‍රජා සෞඛ්‍ය ක්‍රම වලට කිට්ටුවෙන් ගිහිල්ලා තමයි මේක බේර ගන්න උත්සාහ කරන්නේ. නමුත් බටහිර යුරෝපය සහ උතුරු ඇමරිකාව උන්ට විශාල සම්පත් තියෙනවා. උන්ට තාක්ෂණය තිබෙනවා. ICU ඇඳන් ප්‍රමාණය ඉතාලිය 30000යි, ජර්මනිය 40000යි එහෙම. ඒ නිසා ඔවුන් කරේ ආර්ථිකයට අත තියන්නේ නැතුව ආර්ථිකයට වෙන හානිය ගැන හිතලා වැඩිපුර තාක්ෂණය පැත්තේ වෛද්‍ය පරීක්ෂණ පැත්තෙන් තමයි මේකට මුහුණ දෙන්න ගියේ. නමුත් අපිට පේනවා මේකෙන් ඒ දෙකෙන් එකක්වත් විශේෂ සාර්ථක භාවයක් ලැබලා නැහැ. ඒ විශේෂයෙන් බටහිර යුරෝපයේ මේක අතිශය දරුණු මට්ටමකට ගිහිලා තියෙනවා උතුරු ඇමරිකාව එක්ක. මොකද ඔවුන්ගේ වෛද්‍ය තාක්ෂණයට හැකියාව වෙලා නැහැ මේක පාලනය කරගන්න. ඒ වගේම දැන් ආසියානු රටවල් වුණත් දැන් කොරෝනා ව්‍යාප්ත වීම ඇත්තරම අඩුවීමක් තියෙනවා සමහර රටවල්. අපි දැනට වෛද්‍ය විශේෂඥයන් 100% නිගමනයකින් කියලා නැති වුණත් පොදුවේ පෙනුමක්ටම කියන්න පුළුවන් දෙයක්ත් තියෙනවා. සමහර අය කියලාත් තියෙන එක තමයි මේ ඝර්මකලාපීය රටවල් වල මේ කොරෝනා පැතිරීම අඩුයි කියන එක. මොකද උෂ්ණත්වයේ ප්‍රශ්නේ අපිට හොඳටම පේනවා. දැන් මැලේසියාව, ඉන්දුනීසියාව, ඇෆ්ගනිස්තානය, ලංකාව, මාලදිවයින, නේපාලය, ඉන්දියාව, පාකිස්තානය, මැදපෙදක රටවල්, උතුරු අප්‍රිකාව වගේ ලෝකයේ ආර්ථික වශයෙන් පහළම මට්ටමින් රටවල් මේ අතර තියෙනවා. ඒවායේ කොරෝනා පැතිරීම අඩුයි. ඇත්තට මේ පැතිරීම අඩු වෙලා තියෙන්නේ මේ අපේ සෞඛ්‍ය කියන්නේ මේ රටවල තියෙන විශේෂ සෞඛ්‍ය ක්‍රියාවලියක හේතුවකට වඩා පැහැදිලිවම උෂ්ණත්වයේ විසින් ඝර්මකලාපයට තියෙන වාසිය මත. ඒ නිසා ඇත්තටම දැනට ගත්තොත් සාර්ථකව මේක කරා කියලා කියන්න බලන රටක් නැති තරම් මේක පාලනය කරගත්තු රටවල් තියෙනවා. ඒකෙදි වැඩිපුර සමත්කම පෙන්නලා තියෙනවා ආසියානු රටවල්. මොකෝ ඒගොල්ලෝ අර සමාජ දුරස්ථකරණය සහ ලොක්ඩවුන් නැදිර නීති ඒවා හරහා. නමුත් ඒවයිනොත් අර අනවශ්‍ය ප්‍රමාණයකට ඒක දැන් ඔන්න අපේ වැඩේ හරි කියලා හිතපු රටක් තමයි ජපානය. හොඳම උදාහරණය. කියන්නේ ජපානය ඇත්තටම බටහිර යුරෝපය පාවිච්චි කරන පරීක්ෂණ ක්‍රමවේදයත් උපරිම කරපු රටක්. ඒ වගේම දුරස්ථකරණය සහ පාලනයත් මුලින්ම කරපු රටක්. මොකද චීනයට මේක ආවේ ජනවාරි අග පෙබරවාරි මුල නිසා ජපානය දකුණු කොරියාවත් ඒවට ගියා. හැබැයි පස්සේ ඒගොල්ලන්ගේ පාලනයෙන් මේක යම් ප්‍රමාණයකට අඩු කරගත්තා. දැන් මරණ ප්‍රමාණය ජපානයේ දකුණු කොරියාවේ අඩුයි. ඒ නිසා ඒගොල්ලෝ තමන්ගේ පාලන නීති රීති අඩු කරා. දැන් හොඳම උදාහරණ ජපානය. දැන් ඊයේදී ජපාන් කැබිනට් මණ්ඩලය තීන්දුව කරා මේක මුළු රටම දැන් හදිසි අවස්ථාවකට නැවත ගෙනියන මාසෙකට.
ඒකෙන් පේන දේ තමයි ඒ පරීක්ෂණ වැඩි ප්‍රමාණයකුත් කරලා සීමා කිරීම වැඩි ප්‍රමාණයකුත් කරපු රටක් වෙච්ච ජපානයටත් මේක පාලනය කරන්න බැරි වෙලා තියෙනවා කියන එක. ඒ නිසා ඇත්තටම මේක අර ඝර්ම කලාපී රටවල් වලට ආපු විශේෂ වාසියක් තියෙනවා. සමාජ දුරස්ථකරණය කරගත්තු රටවල් වලට යම්කිසි වාසියක් තියෙනවා කියන එක තමයි දැනට කියන්න පුළුවන්කම තිබෙන්නේ. නැතුව සාර්ථකයි කියලා කියන්න පුළුවන් රටක් ඇත්තටම නැහැ. කොරෝනා මර්ධනය කියන එක ප්‍රධාන එකක් තමයි. නමුත් කොරෝනා වෛරසයට මේ වැළඳුණු මේ රෝගීන්ගේ මේ සෞඛ්‍ය තත්ත්වයන් මේ ගැන බලනවා වගේම ඊට හාත්පසින්ම වෙනස් විදියක ඉන්නේ. කියන්නේ සාමාන්‍ය පුරවැසියන්ගේ ජන ජීවිතේ මේ ගන්න ක්‍රියාමාර්ග හරහා අඩා වෙන්න පුළුවන්, මේ බාධා වෙන්න පුළුවන් ඒවා වෙනුවෙන් ගන්න ක්‍රියාමාර්ගවලට මේ ලෝකයේ අනෙක් රටවල් මුහුණ දුන්නේ කොහොමද? මම හිතන්නේ මේකේ ඇත්තම අභියෝගය එතනයි තියෙන්නේ. ඒ කියන්නේ දැන් කොරෝනා රෝගයක් වශයෙන් දැනට ලක් වෙලා තියෙන්නේ මිලියන් 2.5කට විතර වගේ. ඊට පස්සේ මේකෙන් මිය ගිහිලා තියෙනවා ලක්ෂ දැන් 1.5කට කිට්ටු ප්‍රමාණයක්. ඒතර මේ ආශ්‍රිතව උඩරම මිලියන් 10කට මේක බලපාලා තියෙන බල ලෙඩක් වශයෙන්. එක්කෝ නිරෝධායන මට්ටමේ ඉන්නවා නැත්නම් ලෙඩ වෙලා තියෙනවා. නමුත් ලෝක ජනගහනය මිලියන් 8000. ඒතර මිලියන් 10ක 15ක ප්‍රමාණයකට තමයි මේ කොරෝනා ආශ්‍රිතව ප්‍රශ්නේ තියෙන්නේ. ඉතිරි මිලියන් 8000ම 7900ම අර්බුදයට ලක් වෙලා තියෙන්නේ කොරෝනා මර්ධනය සඳහා අරගෙන තිබෙන අත්‍යවශ්‍ය ක්‍රියාමාර්ග නිසා. ඒවා කරන්න ඕන දේවල් තමයි. හැබැයි නිසා දැන් ඇත්තටම මෙතන ලෝකයේ සාර්ථක අසාර්ථකතාවය බලන්න තියෙන මේ නොදන්න කොරෝනා වෛරසයට උත්තර දෙන්නේ කොහොමද කියන එක විතරක් නෙමෙයි. කොරෝනා මර්ධනයට යෑම විසින් අනිකුත් බෙද වැටිච්ච කෘෂි කර්මාන්තය, කර්මාන්ත, ආර්ථික කටයුතු, දරුවන්ගේ අධ්‍යාපනය, ඊට පස්සේ ජනතාවට අවශ්‍ය කරන අනිකුත් ලෙඩ රෝගීන් වලින් පෙළෙන ජනතාවට අවශ්‍ය සෞඛ්‍ය පහසුකම් ලබා දීම, ආහාර ලබා දීම, අපරාධ වැළැක්වීම, ළමා හිංසනය වැළැක්වීම, මෙන්න මේවට රාජ්‍යයන් කොතරම් ශක්තිමත් විදිහට ප්‍රතිචාර දක්වනවා. ඇත්තටම ආණ්ඩුකරණයේ තියෙන එතන ඇත්තටම. කියන්නේ ආණ්ඩුවක් සමත්ද අසමත්ද කියලා බලන්න තියෙන කියන්නේ ඇත්තටම ප්‍රධාන කරුණ අපි වගේ රටවල් කියන්නේ ඇමරිකාව, ඉතාලිය, ඉස්පාඤ්ඤ වගේ රටවල් වල කොරෝනා වසංගතයේ තත්ත්වය තමයි උඩරම ගිහිලා තියෙන්නේ. ඒක එතන ආණ්ඩුවට තියෙන ප්‍රධාන වගකීම තමයි වැඩේ වෙන්නේ ඇත්තටම මේ කොරෝනා මර්ධනය පාලනය කරන එකම තමයි. නමුත් අතිවිශාල රටවල් ප්‍රමාණයක තියෙන ප්‍රශ්නේ ඒක නෙමෙයි. කොරෝනා මර්ධනය නිසා ඇති වෙලා තියෙන ගැටලු වලින් කොහොමද ජන ජීවිතයේ ගොඩනගන්නේ? ඒකෙදි ගත්තම අපිට පේනවා දැන් සමහර රටවල් තිබෙනවා දැන් බෙල්ජියම් වගේ ගත්තොත් මරණ ප්‍රමාණය 3000ක් ඉක්මවලා තිබෙනවා. මම දන්නා තරමින් ඒ තියෙන සෞඛ්‍ය පහසුකම් වල ප්‍රමාණයත් එක්ක තව කොරෝනා රෝගීන් කොරෝනා රෝගීන් දැනට ICU මට්ටමේ ඔවුන් සඳහාම ICU ඇඳවල 1200ක් වෙන් කරලා තියෙනවා. තව 1200ක් නිකන් තියෙනවා. ඒ කියන්නේ තව පුළුවන්. නමුත් වැදගත් දේ ජර්මනිය ගත්තත් එහෙමයි. ඒ කියන්නේ ඒ රටවල් ගත්තාම ඒවා සමත් වෙලා තිබෙනවා ජන ජීවිතේ. කවුරුත් බඩගින්නේ නැති තත්ත්වයක්. කියන්නේ මේ හේතුව නිසා කලිනුත් ප්‍රශ්න තිබිච්ච ඒවා තියෙන්න පුළුවන්. නමුත් හැම කෙනාටම ආහාර ටික ලැබෙනවා. හැම කෙනාටම වැටුප ලැබෙනවා. දැන් ජර්මනිය ගත්තොත් හැම සුළු ව්‍යාපාරිකයෙක්ටම සේවකයන් 5 දෙනෙක්ට මට්ටමටම හැම ව්‍යාපාරිකයෙක්ටම කොරෝනා පටන් ගන්න දවස් 3ක් යනකොටම යුරෝ 9000කට 10000කට ආසන්න මුදලක් ලබා දෙනවා ව්‍යාපාරිකයාගේ ගිණුමට. ඒතර ඔහුට පුළුවන් අර පස්සෙනා බලා ගන්න. සේවකයන් 10 දෙනෙක් හිටපු තැනකට යුරෝ 15000ක් හම්බ වෙනවා. ඔහුට පුළුවන් කුලිය ගෙවලා කඩේ අරලා නෙමෙයි කුලිය ගෙවලා සේවකයන් ටික බලා ගන්න. එතකොට ගොවි ජනතාවට තොර ආහාර බෙදා හැරීමට විශේෂ වැඩසටහනක් හදලා තියෙනවා. ඇත්තටම ආණ්ඩුකරණය ඔන්නොතෙන්ටයි ඕන වෙන්නේ. දැන් අපිට පේනවා ඉන්දියාව ගත්තම ඉන්දියාව ලෙඩ්ඩු ප්‍රමාණය ඉන්දියා ජනගහනයට සාපේක්ෂව ගත්තොත් ඉතාම පොඩි ප්‍රමාණයක්. හැබැයි ඉන්දියාව අසාර්ථකලා තියෙන්නේ කොතනද? ඉන්දියාව අසාර්ථකලා තියෙන්නේ කොරෝනා මැඩ පැවැත්වීම සඳහා නෙමෙයි. කොරෝනා ඉන්දියාවට අති සුවිශේෂී වෛද්‍යාගාර තියෙන ඉන්දියාව. අති විශිෂ්ට වෛද්‍යවරු ඉන්න ඉන්දියාව. ඒ නිසා ඉන්දියන් වෛද්‍යවරුන්ට මේක පාලනය කරන්න පුළුවන් කියන ගැන සැකයක් මට නම් නැහැ. හැබැයි ඉන්දියානු ආණ්ඩුව කොතරම් අසමත් වෙලා තියෙනවද මේ කොරෝනා මර්ධනයට ගත්ත ක්‍රියාමාර්ග නිසා බිනවට ජන ජීවිතය ගොඩනගන. එතන තමයි ආණ්ඩුවේ ප්‍රශ්නේ තියෙන්නේ. ඒක ආණ්ඩුව අසාර්ථකයි. ඒතර ඒ නිසා ඇත්තටම ගත්තොත් දැන් චීනය වුණත් විශාල වශයෙන් සමත්කමක් පෙන්වනවා මේ ආණ්ඩුකරණය හරහා කොහොමද අනිකුත් ප්‍රශ්න හදන්නේ කියන එකේදී. සිංගප්පූරුව ආණ්ඩුකරණයේදී සමත්කම් පෙන්ලා තියෙනවා. ඉතින්
බටහිර යුරෝපා රටවල සමහර ඒවා ඉතාලිය උතරම් ප්‍රශ්න තියෙද්දි අපි දැක්කා මහතකදී ඉතාලියට මේ සංක්‍රමණිකයන් සහිත නීති විරෝධී නෞකාවක් ආව 139ක. ඉතාලිය තමන් මේ අර්බුද ගිලින දෙද්දි ඒක හරවල යවුවේ නැහැ. ඒක බාරගත්තා. කියන්නේ ඉතාලිය තමන්ගේ සිවිල් වගකීම අතහැරලා නැහැ. අපි දන්න තරමේ රැකියා හිමි වෙච්ච අයට යුරෝ 300 ගානේ දෙනවා. හරි. නීත්‍යානුකූලද නැද්ද කියලා බලන්නේ උන්ට අවශ්‍ය කරන බෙහෙත් හේත් පහසුකම් දෙනවා. ඒ නිසා ඇත්තටම ලෝකේ රටවල් සාර්ථක වෙච්ච රටවල් තියෙනවා ආණ්ඩුකරණය. සමහර රටවල් තියෙනවා කොරෝනා ප්‍රශ්නේ පොඩ්ඩයි. ලෙඩ වෙලා තියෙන්නේ පොඩ්ඩයි. ලෙඩ්ඩු උඩා ප්‍රමාණය ඒවා තමන්ගේ සෞඛ්‍යාංශයට දරා ගන්න පුළුවන්. අසාර්ථක වෙලා තියෙන්නේ අනිත් ප්‍රශ්න. ඒ නිසා අපි දකින්නේ ලෝකයේ මූණ දෙමින් තියෙන ලොකුම ප්‍රශ්නය තමයි කොරෝනා මැඩපවත්විය ගැනීම වගේම කොරෝනා මැඩපවත්වන්න ගත්තු ක්‍රියාමාර්ග නිසා බිඳ වැටී තිබෙන අනිත් ක්ෂේත්‍ර ජයග්‍රහණය කරගන්න බැරි වීම පිළිබඳ ප්‍රශ්නය තමයි ලෝකයේ ආණ්ඩු වැඩි ප්‍රමාණයක් අසමත් වෙලා තියෙන එක අපේ රටේ ආණ්ඩුවත් ඇතුළු. ඉන්දියාව ඇතුළු ගොඩක් රටවල් එතෙන්දී අසමත් වෙලා තිබෙනවා. මම හිතන්නේ ඒකයි වැදගත්කම තියෙන්නේ ආණ්ඩුකරණයේ හැකියාව. බලන්න තියෙන්නේ ඒකෙන් වෛද්‍ය විද්‍යාවේ හැකියාවට වඩා. කොරෝනා වෛරසය හමුවේ වඩා ආందోලනයට ලක් වෙච්ච රටක් තමයි ඇමරිකාව. එක පැත්තකින් මේකේ කොරෝනා වෛරසයේ වැඩිම බලපෑමකට ලක් වෙච්ච රටක් විදිහටත් අනෙක් පැත්තෙන් මේ වෙලාවේ රට ජනාධිපතිවරයා ඉදිරියට ගන්න තීන්දුව සම්බන්ධයෙන් ලෝකෙ ලොකු අවධානයකට ලක් වෙලා තිබෙනවා. මේ தත්ත්වය සම්බන්ධයෙන් මොකද දකින්නේ? උදාහරණයක් දෙන්න ලෝක සෞඛ්‍ය සංවිධානයේ දෙන ආරම්භදල් පවා කපලා දෙනවා. ඒත් එක්කම තියලා තියෙන තත්ත්වය. ඔව් ඇත්තටම ගත්තොත් එක්සත් ජනපදය කියන්නේ මිහිපිට එදා මෙදා තුර මිනිස් වර්ගයා විසින් නිර්මාණය කරපු අති විශිෂ්ටතම අති ශක්තිමත්ම දැවැන්තම රාජ්‍යය. ඒ කියන්නේ මම දැන් රෝම අධිරාජ්‍යයට වඩා දහස් ගුණයක් ශක්තිමත් රටක් ඕක. ලෝකේ ලොකුම විද්‍යාගාර, ලොකුම පහසුකම් සෑම දෙයක්ම තියෙන රටක්. ඒ නිසා අපි ඇත්තටම කනගාටු වෙනවා. ඊතරම් සම්පත් ප්‍රමාණයක් තියාගෙන ඇමරිකාවේ වෛද්‍යවරුන් හෙදහෙදියන් මහජනතාව පොදුවේ මේ පත්ලා තිබෙන ඉතාම විශාල ඛේදවාචක ගැන. මොකද ඇමරිකානු විද්‍යාඥයන් ලෝකයට අතිවිශාල වෛද්‍ය විද්‍යාත්මක නිෂ්පාදන නිර්මාණ කරපු රටක්. එහෙම තියෙද්දි මේ ඇමරිකාව මෙතරම් අසාර්ථක භාවයක් පෙන්වන්න හේතු වෙලා තියෙන්නේ කොහොමද කියලා බලුවොත් ඉතා පැහැදිලිව පේනවා ඒ රටේ තිබෙන ඒ ඉතාම ධනේශ්වර දේශපාලන ප්‍රතිපත්තිවල තියෙන බලවත් ගැටලුව තමයි අද ඇමරිකාව මෙතරම් අසරණ කරලා තිබෙන්නේ. අද චීනයේ 101 ආර්ථික වර්ධන වේගයක් පෙන්වද්දී එක්සත් ජනපදය ඍණ 106ක ආර්ථික කඩාවැටීමක් ලක් වෙලා තියෙනවා. මේක 2008-2009 ආර්ථික මූල්‍ය අර්බුදයට වඩා කඩාවැටීම බරපතලයි. එතකොට හේතුව තමයි ඇමරිකාවේ මෙතරම් මිය යන්නේයි. ඇමරිකාවේ මෙතරම් ලෙඩ ප්‍රමාණය වැඩි වෙන්නේයි. ප්‍රධාන දේ තමයි ඇමරිකාවේ නොමිලේ සෞඛ්‍ය සේවයක් නැහැ. රජයේ සතු ප්‍රධාන සෞඛ්‍ය සේවයක් නැහැ. ඒ නිසා ඇමරිකාවේ දැනුත් මා දුටුවා ළඟදී හෙදියක්ගේ වීඩියෝවක් දාලා තිබෙනවා. අය කියනවා එක ලෙඩෙක් මිය යාමට අන්තිම මොහොතේ එයා අහපු ප්‍රශ්නේ තමයි කවුද මගේ බිල ගෙවන්නේ කියලා. ඒක කියලා එයා මැරුණා. එයාගේ අවසන් මතකය තියෙන්නේ ඒක කියලා. එතකොට මිනිස්සෙක්ට තමන්ට මැරෙන වෙලාවේ තමන්ගේ දරුවා ගැන, තමන්ගේ බිරිඳ ගැන, තමන් ආදරය කරපු දෙයක් ගැන හිතනවා වෙනුවට තමන්ගේ රෝහලේ බිල ගැන හිතන්න වෙනවනේ. ඒක මොන ඛේද වාචකයක්ද? ඒක ඇමරිකාවේදී වෙන එක. ඒක මාලි වගේ විනාශ කරපු රටකදී. ඒක ඇෆ්ගනිස්තානයේ වගේ යුද්ධ කළා නැති කරපු රටකදී. මිනිස්සුන්ට හිතෙන සාධාරණ වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා පළවෙනි කරුණ තියෙන්නේ එක්සත් ජනපදයේ නොමිලේ සෞඛ්‍ය සේවයක් නැහැ. මහජන සෞඛ්‍ය සේවයක් නැහැ. ඒක තමයි ප්‍රධාන ප්‍රශ්නේ. ඒ නිසා මිනිස්සුන්ට යන්න බෑ. දෙක ඇමරිකාවේ ඒ නොමිලේ සෞඛ්‍ය සේවයක් නැති නිසා ලෙඩුන්ට ඕන රෝහලකට ඇතුල් වෙන්න බෑ. විතාම රෝහල් අතිවිශාල ප්‍රමාණයක මේ පරීක්ෂණය කරන්නේ නැහැ. ඒ නිසා තමයි මේ ඇත්තටම මරණ ප්‍රමාණය දන්නේ නැහැ. يعني ගොඩක් රටවල රෝගීන් මැරෙන්නේ ඉස්පිරිතාලයක. නමුත් එක්සත් ජනපදයේ මරණ ප්‍රමාණය දන්නේ නැහැ. මහලු නිවාසවල මැරෙනවා, ගෙවල් වල මැරෙනවා. මොකද පරීක්ෂණයට එන්නේ නැහැ, එන්න දෙන්නේ නැහැ. ඊළඟ කරුණ තමයි දැන් මෙවැනි ව්‍යසනයකට يعني ලක් වෙද්දී එක්සත් ජනපදයේ පාලනය, විශේෂයෙන්ම ට්‍රම්ප් ජනාධිපතිවරයා පමණක් නෙමෙයි. දැන් හුඟක් අය හිතනවා
එක්සත් ජනපදයේ සිස්ටම් එක හොඳයි ට්‍රම්ප් තමයි අවුල් කියලා නෑ. මේ අපිට පෙනෙන්නේ ට්‍රම්ප් ජනාධිපතිවරයා මේවා කියනවා කියලා. නමුත් පැහැදිලිවම එක කැබිනට් මණ්ඩලයක් තිබෙනවා. ආයතනික ව්‍යුහයක් තියෙන වෙන තමයි තීන්දුව කරන්නේ. ඒ නිසා ට්‍රම්ප් මේකේ ඒ අභ්‍යන්තරය මීට කලින් තිබුණත් ඕකම තමයි. ඒක අර ඔබාමා වගේ මතුපිට මෘදු මතුපිට සුමට දක්ෂ ලෙස කතා බහ කරන්න පුළුවන් කෙනෙක්ගේ ස්වරූපය විසින් මේක වහලා තිබුණා. ඒ ඇත්ත යක්ෂ ස්වරූපය වහලා තිබුණා. ට්‍රම්ප් කියන්නේ ඒ හරයේ තිබෙන ස්වභාවයම පෙනුමෙන් පෙන්වන කෙනෙක්. ඒ යක්ෂ ස්වරූපය එක්සත් ජනපද යාන්ත්‍රණයේ සැබෑ මනුෂ්‍ය විරෝධී ස්වරූපය ට්‍රම්ප්ගේ වැහිල්ලක් නැහැ කෙලින්ම පේනවා. ඉතින් අර පර්සෝනා එකක් නැහැ කෙලින්ම සැබෑ ලෙසම එනවා. ඒ නිසා එතන තියෙන දේ තමයි දැන් ට්‍රම්ප් ඇතුළු පාලනය අධිකාරිය තීන්දුව කළා තියෙන දේ තමයි ඔවුන් උද්දච්ච ලෙස හැසිරුණා. ඔවුන් හිතුවා මේ වෛරසය ඔවුන්ගේ තාක්ෂණයට ඔවුන්ගේ මුදල් වලට ඔවුන්ගේ තිබෙන ලොකු බලයට පාලනය කරන්න පුළුවන්. ඒ නිසා ඔවුන් මුල සිටම කරේ චීනට බැනපු එක. චීනට පෙබරවාරිය ගත්ත මුළු පෙබරවාරියම අද විද්‍යාඥයන් කියන දේ තමයි ඇමරිකාව මුළු පෙබරවාරි මාසයක්ම තිබුණා මේකට ලෑස්ති වෙන්න. ඒක සහ මුලින්ම අතෑරියා. උද්දච්ච ප්‍රකාශ කරමින් කිව්වා මේක චයිනීස් වෛරස් කිව්වා එක කර හිටියා. ඒ නිසා ඔවුන් මේකට දාලා ගන්න ඔවුන් ආර්ථිකය ගැන හිතුවා. දැන් චීනය මිලියන් 5ක් ඉන්න වූහාන් වහනකොට මිලියන් 50ක් ඉන්න හුබෙයි වහනකොට චීනය තීන්දුව කළා ආර්ථිකය නෙමෙයි එක මිනිසුන්ගේ ජීවිතය එක කියලා. සෞඛ්‍ය එක කියලා. නැත්නම් වූහාන් වහන එක චීන අවුරුද්ද දවසේ වහන එක ඒක ලේසි තීන්දුවක් නෙමෙයි. නමුත් ඔවුන් එක කළා ආර්ථිකයට වඩා ජීවිතය ලොකුයි කියලා. ඇමරිකා එක්සත් ජනපදයේ ට්‍රම්ප්ලා තීන්දුව කරා නෑ. ආර්ථිකය තමයි ලොකු. ආර්ථික තිබුණොත් පස්සේ මේව බේර ගන්න. නමුත් ඒක තමයි මේකට ප්‍රධාන වශයෙන් බලපෑම. ඊළඟ කරුණ තමයි දැන් මේ වෛරසය තමන්ගේ රටට එද්දිත් ඉතාම නරුමාකාරයට තමයි මම කියන්නේ මාස්ක් එක පාවිච්චි කරන්න එක උනත්. අවසානයේ මම හිතන්නේ සතියකට කලින් තමයි ට්‍රම්ප් ආර්යාව මෙලීනියා ට්‍රම්ප් කියන ඒ මහත්මිය අඩු ගානේ ඒ මාස්ක් එකක් පෙන්නුවේ. කමන්නේ නැහැ පායි. නමුත් ට්‍රම්ප් කියන්නේ ඊටාම උද්දච්ච ලෙස මේක දැන් ඇමරිකාව තියෙන ඇත්තටම 4 වෙනි අදියරටත් අලුත් අදියරක දැන් 4ෙත් නෙමෙයි ඒක 5 වගේ දැන් ඒක. නමුත් ඒ මාස්ක් පාවිච්චි කරන්නේ නැහැ. ඊළඟට සෞඛ්‍ය අංශයට අවදාළ කරන සම්පත් ලබා දෙන්නේ නැහැ. ඊළඟට ඔවුන් හැම විටම කරමින් ඉන්නේ අර බ්ලේම් ගේම් කියන එක. තමන් කළ යුතු දේ කරන්නේ නැතුව චීනයට ලෝක සෞඛ්‍ය සංවිධානයට විවේචනය කරන එක. දැන් මේ මොහොතේ ඇමරිකා එක්සත් ජනපදය ලෝක සෞඛ්‍ය සංවිධානයට ලබා දෙන ආධාර $400 මිලියන් 400ත් 500ත් අතර ගණනක් ලබා දෙමින් තිබුණා. ඒක නතර කරන්න තරණ උත්සාහය. දැන් ඕක නතර කරා කියලා ලෝක සෞඛ්‍ය සංවිධානය වැටෙන්නේ නැහැ. මොකද මේ වෙලාවේ ලෝකේ වෙනත් රටවල් වලින්කට ආධාර කරයි. නමුත් වැදගත් දෙන්නේ පණිවිඩයනේ. ඒත් එක්සත් ජනපදයේ පාලකයා ලෝකේ ප්‍රධානම නායකයෙක්. ඔහු විසින් ලෝක සෞඛ්‍ය සංවිධානය හෙලා දකිනකොට ඒක ආදර්ශයක් වෙනවා ලෝකෙට. ඒත් ලෝකේ වෙනත් පාලකයොත් ලෝක සෞඛ්‍ය සංවිධානයට දෙන ආධාර නතර කරන්නත් පුළුවන්. ඒ විතරක් නෙමෙයි. ඊට පස්සේ මේ ලෝක සෞඛ්‍ය අර්බුදයට තමන්ගේ කරන්න තියෙන දායකත්වය අඩු කරන්න මේක අනිවාර්යයෙන්ම තමන් මුණ දෙන තමන්ගේ ප්‍රශ්නයන් මත තමන්ගේ රටේ තමන් මුණ දෙන දේශපාලන ආර්ථික ප්‍රශ්න මත ඇමරිකාව මෙහෙමනම් අපි මොකද මෙහෙම කරාට වෙන්නේ? මොකද අනිවාර්යයෙන්ම ලෝක ඉදිරි කාලෙදී ඇමරිකාව මෙහෙම නිසා අපිත් මෙහෙම කරාගෙන තමයි ගන්න උදාහරණ. දැන් අපිටම අපේ රටේ මේක මොන හරි අඩුපාඩුවක් වුණා කියලා ඉතින් මොකද්ද කියන්නේ? ඇමරිකාවේ ඔච්චර වුණා නම් අපි මෙහෙම කරගත්ත එකත් මදිද? ඒ නිසා අනිවාර්යයෙන්ම ඇමරිකාවෙන් දෙන නරක ආදර්ශ ප්‍රමාණය ලෝකේ ඉන්න පාලකයෝ නරක පාලකයෝ ඔක්කොම ගන්නවා. සෞඛ්‍යංශත් ගන්න පුළුවන්. ඒ නිසා ඊටාම පැහැදිලිව ගත්තොත් අපිට පේනවා ජාත්‍යන්තර නියාමන අධිකාරියක් මෙවැනි ලෝක අර්බුදයකට කොච්චර වැදගත් වෙනවද කියලා. මොකද ලෝක සෞඛ්‍ය සංවිධානයේ විසින් අපි ගත්තොත් චීනයේ පෙබරවාරි මාසේ ලෝක සෞඛ්‍ය සංවිධානයේ විශේෂඥයන් ඇමරිකානු විශේෂඥයන් සහිත රටවල් 12ක විශේෂඥයන් ගියා චීනයේ ඔය මුළු චීනයම පරීක්ෂා කරා. ඔවුන් ඒකෙන් තමයි චීනට උපදෙස් දුන්නා වගේම චීනෙන් ගත්ත අත්දැකීම් ගොඩක් ඔවුන් තමයි ලෝක සෞඛ්‍ය සංවිධානයේ කරුණු ඉදිරිපත් කරලා මුළු ලෝකෙටම අදාළ කරන මේ නිර්ණායක මේ අත්දැකීම් ටික ගත්තේ. නැත්නම් අපි දන්නේ නැහනේ කොරෝනා වලින් කොහොමද බේරෙන්න කරන්න ඕන දේවල් කියලා. ඉතින් ඒ නිසා ලෝක සෞඛ්‍ය සංවිධානය වගේ එක්සත් ජාතික සංවිධාන අනුබද්ධ ප්‍රජාතන්ත්‍රවාදී පත්‍රයේ ආණ්ඩුව වලින් පිළිගත්තු
නියාමන විශේෂඥ ආයතනයක් අවශ්‍යයි. ඉතින් ඒක හෙලා දැකීම ඇත්තටම මේ ඒ කියන්නේ මේක ධනවාදයේ නරුම ස්වරූපයත් ඒ වගේම එක්සත් ජනපද අධිරාජ්‍යවාදයේ තිබෙන. ඒ කියන්නේ සල්ලි ඇරෙන්න, බලය ඇරෙන්න වෙන කිසිවක් තමන් තකන්නේ නැහැ කියන එක පිළිබඳ ඊටාම නරුම ආදර්ශයක්. දැන් ඒ ආදර්ශය තමයි අපිට පේන්නේ ලොකුවට සහ පොඩියට අපි වගේ රටවල්වත් පෙන්눔 කරමින් තිබෙන්නේ. ඒ කියන්නේ ආර්ථිකයක කියලා කියනවා සෞඛ්‍ය පැත්තක දාලා. නැත්තම් ඡන්දයක කියලා කියනවා නැත්තම් සෞඛ්‍ය පැත්තක දාලා. දැන් නැත්තම් කම්පැනි වලට උදව් කරන්න එක කියලා කියනවා මිනිසුන්ගේ සෞඛ්‍යයට මුදල් වෙන කරනට වඩා. අනිත් එක තව දෙයක්. දැන් ඇමරිකාවේ ඉන්න සුවිශේෂී අති විශිෂ්ට විද්‍යාඥයන්ගේ තත්ත්වය මොකක්ද? ඇයි ඔවුන්ට බැරි මේකට බෙහෙතක් හොයාගන්න? අපි දන්න දේ තමයි ලෝක පරිමාණයෙන් ගත්තා. ලෝකේ ඉන්න හොඳම විද්‍යාඥයන් 68ත් 74 ප්‍රමාණයක්. අද ඉන්නේ මොන විදිහේ පරීක්ෂණවලද? ඔවුන් ඉන්නේ ආහාර පිළිබඳ පරීක්ෂණවල නෙමෙයි. ලෝකේ ඉන්න සුප්‍රීම මොළ කියලා හඳුන්වන මේ විද්‍යාඥයන්ගේ 68ත් 74 ප්‍රමාණයක් ගන්නේ යුද ආයුධ පිළිබඳ පරීක්ෂණ. හෝ ඒහා ආශ්‍රිත පරීක්ෂණ. එතකොට ලෝකයේ සෞඛ්‍ය පිළිබඳ පරීක්ෂණ කරන්නේ, ලෝකයේ ආහාර පිළිබඳ පරීක්ෂණ කරන්නේ ඊටාම සුළු ප්‍රමාණයක් විද්‍යාඥයෝ. ඔවුන්ට ගෙවන්නේ මා දටුවා ළඟදී එක විද්‍යාඥවරියක් කියනවා. ඔබ නළුවෙක්ට නිලියෙක්ට ඩොලර් මිලියන ගාණක් ගෙවනවා. ඔබ සුවිශේෂ සුපිරි ක්‍රීඩකයන්ට ඩොලර් මිලියනයක් මාසෙට පඩි ගෙවනවා. විද්‍යාඥයන්ට ගෙවන්නේ ඩොලර් 1800යි. ඉතින් ඊට පස්සේ ඔබ බලාපොරොත්තු වෙනවා දැන් මේකට විශාල එන්නතක් එකපාර හොයාගනි කියලා. ඉතින් අය කියනවා ඇත්තට ෆුට්බෝලර් කෙනෙක්ටම කියන්න. ඒ වෛරසය එන්නත හොයාගන්න කියලා. ඒ කියන්නේ ඇත්තටම ලෝකය ඒ කියන්නේ මේක මේ හදිසි ප්‍රශ්නයක් නෙමෙයි අපිට අනාගතයේදී. ඊටාම සාධාරණ රෝග එකක්. අපිට වෛරස් හම්බ වෙයි. සබාදහමත් සමග මිනිසා අතර යම්කිසි ගැටුමක් තියෙනවා. මිනිසා සබාදහම සහ මුලින්ම තේරුම් ගන්න නැහැ. ඒ වගේ මිනිසා විසින් කරන අවුල් විසිනු සබාදහමෙන් ප්‍රතිචාර ලැබෙනවා. ඒ නිසා අපිට හැමදාම සබාදහමත් එක්ක අරගලයක් තියෙයි. මිත්‍රශීලී අරගලයක්. හැබැයි අධිරාජ්‍යවාදී ධනවාදය මොකද්ද කළේ? මිනිස් වර්ගයා ආරක්ෂා කරගෙන සබාදහම රැකගෙන ඉස්සරහට යන තියෙන මාර්ග විවෘත කරගන්න සමත්. විද්‍යාඥයන් ඒ දැනුවත් පිරිස් වෘත්තිකයන් දිනු කරන වෙනුවට ඔවුන් සම්පත් දැනුම කාලය සහ මුලින්ම වෙන් කරේ මොකටද? යුද්ධවලට ලෝකේ යටත් කරගන්න ඒවට. ඒ නිසා දැන් අපිට පේනවා ඇමරිකාවේ සුපිරි විද්‍යාගාර ග්‍රහලෝක තරණය කරපු විද්‍යාගාර හබ්ද රටට එකපාර දැන් බෙහෙතක් හොයාගන්න බෑ. එකපාර දැන් මේක පාලනය කරගන්න ක්‍රම නැහැ. ඇයි? ඔවුන්ගේ සුපිරි විද්‍යාගාර විද්‍යාඥයන් යොමු කරලා තිබුණේ යුද්ධවලට. ඇෆ්ගනිස්තානට බෝම්බ ගහන්න කොහොමද කියලා බලන්න. ඩ්‍රෝන් හැදුවේ මොකටද? තමන් මැරෙන්නේ නැතුව වෙන රටවල මිනිස්සු මරන්න. දැන් ප්‍රශ්නේ මොකක්ද වෙලා තියෙන්නේ? දැන් නාස්තික අව්‍යාධ 12000ක් තියෙනවා. හැබැයි ඉන්ජෙක්ෂන් එකක් හොයාගන්න බැරුව, පෙත්තක් හොයාගන්න බැරුව ඇමරිකානු මිනිස්සු මැරෙනවා. ඒ නිසා මේක තමයි ධනවාදයේ හේතු වාචකය. කියන්නේ ධනවාදයේ තමන් සතුව තිබෙන මහා දැවැන්ත සම්පත් දිගු කාලෙන යොමු කරලා තිබෙන විනාශකාරී දේවල් වලට නිසා මේ වෙලාවේ මේකට උත්තරයක් හොයාගන්න ප්‍රමාද වෙලා තිබෙනවා. ඉතින් ඒක තමයි ඇමරිකාවේ කතන්දරෙන් පේන්නේ. ඒ නිවැරදි මහජනවාදී ජනතාවාදී පාලනයක් නොමැති වුණාම ඒ රටේ මිනිස්සුත් එවැනි ක්‍රමයක් තියෙන ලෝකයක් මෙවැනි වෙසයන්ට ලක් වෙනවා කියන්නේ. දැන් අපි ඇමරිකාව ගැන යම් උදාහරණ ප්‍රමාණයක් කතා කරා. ඇමරිකාව ඒ වගේ හැසිරීමක් තියෙද්දී දැන් ආර්ථිකත්වයෙන් ඒ තරම් ශක්තිමත් නොවන රාජ්‍යයක් හැටියට කියුබාව මේ බොහෝ රටවල් වලට තමන්ගේ සෞඛ්‍ය කාර්ය මණ්ඩලය වල තියෙන දොස්තරවරු විශාල ප්‍රමාණයක් තමන්ගේ රටේ මේ ප්‍රශ්නේ මුහුණ දීලා තිබියදී යම් ප්‍රමාණයකට වෙන රටවල් වලට ගිහිල්ලා මේ ජනතාව වෙනුවෙන් සේවය කරනවා. ඒ තත්ත්වය කොහොමද ඔබ දකින්නේ? ඔව් දැන් ඇත්තටම ගත්තොත් මේක මනුෂ්‍ය වර්ගය ඉදිරිපිට තියෙන අභියෝගයක්. ඒ කියන්නේ මේක අලුත්ම වෛරස් එකක්. ඒතර ඒක අපේ විද්‍යාවේ හැකියාවන්ට වඩා තාම ඉස්සරහින් තියෙන වෛරස් එක. නිසා මේකෙන් ලෝකේ හැම රටකටම අභියෝගයක් ලක් වෙලා තිනවා. කියුබාවෙත් අද දිනේ වෙන විට රෝගීන් 800 ගණනක් වාර්තා වෙලා තිබෙනවා. ඒ වගේම යම් කිසි පිරිසක් 20 ගණනක් වගේ මිය ගිහිල්ලා තිබෙනවා. නමුත් ඒ නිසා කියුබාව කියන්නේ සහ මුලින්ම මහජන සෞඛ්‍ය පිළිබඳ ලෝකයේ අගනුවර. ලෝකයේ ප්‍රධාන රට. ඒ කියන්නේ විවාදයක් නෑ. මොකද ලෝකයේ සාමාන්‍යයෙන් දැන් මූල්‍ය ක්ෂේත්‍රයේ අගනුවර සැලකනවා නිව්යෝර්ක්. ඒ වගේ තාක්ෂණීය අගනුවර සැලකන සාමාන්‍යයෙන් ටෝකියෝව. ඒ වගේම දැන් සෞඛ්‍ය අගනුවර සැලකන සාමාන්‍යයෙන් කියුබාව. ඒ කියන්නේ ඒක සාමාන්‍ය දේශපාලන වශයෙන් තියෙන යම්කිසි පිළිගැනීම. ඒකට හේතුව තමයි කියුබාව
ඊටාම විශිෂ්ට මහජන සෞඛ්‍ය ප්‍රතිපත්තියක් අනුගමනය කරනවා. අති විශාල මුදලක් ඒ සඳහා වෙන් කරනවා. සහ වැදගත්ම දේ තියෙන්නේ කිව්බාව තමන්ගේ සෞඛ්‍ය ලෙඩ හැදුනට පස්සේ බෙහෙත් කරන එක නෙමෙයි. කවුරු හවුවත් කිව්බාවේ ද ලෝකේ හොඳම විද්‍යාගාර තියෙන කියලා නෑ. ලෝකේ හොඳම විද්‍යාගාර ඔපරේෂන් තියටර්ස් තියෙන කිව්බාවේ නොවෙන්න පුළුවන්. නොවේ. ඒවත් තියෙන්නේ ඇමරිකාවේ වෙන්න පුළුවන්. නමුත් කිව්බාව උපරිම වශයෙන් හදලා තියෙන්නේ මේ සෞඛ්‍ය ලාභ ගන්න පැත්තට නෙමෙයි. ලෙඩ හදලා හොඳ කරලා ලාභ ගන්න නෙමෙයි. ලෙඩ හැදෙන එක වළක්වලා මහජන සෞඛ්‍ය ප්‍රවේශයකින් ලෙඩ හැදෙන එක වළක්වීම හරහා ආරෝග්‍ය පරමාලාභා කියනවා වගේ මේ ලෙඩ හැදෙන එක වළක්වන්න අවශ්‍ය කරන උපරිම ක්‍රියාමාර්ග මගින් තමයි ලෙඩ හැදෙන එක වළක්වලා ඊට පස්සේ හැදෙන අයට බෙහෙත් කරලා තමයි ඒගොල්ලන්ගේ යන්නේ. ඒ නිසා කිව්බාව දැන් ලෝකේ ලෙඩ රෝග අතිවිශාල ප්‍රමාණයක් වසංගත රෝග සහ මුලින්ම තුරන් කරපු රටක් ලෝකේ දැන් ඩෙන්ගු පාලනයට රටක් වශයෙන් ගත්තොත් කිව්බාව විශාල ඉදිරියකින් ඉන්නවා. ඒ ඉන්නේ අර ඊටාම මේ හයිටෙක් ක්‍රම වලින්ට වඩා ඔවුන් කරලා තිබෙන්නේ රෝග නිවාරණය කරන්න. උත්තර යම්කිසි හැම අවුරුද්දෙම ඩෙන්ගු ආවත් නැතත් හැම තැනම පිරිසුදු කරනවා. පාසා දරුවන්ට බාර දීලා තියෙනවා ගෙවල් 25 වගේ පන්ති කාමරයකට බාර දීලා තියෙනවා. ඒ ගමේ ගෙවල් හරියට කුණුවස් කරන්න නෙමෙයි. ගෙවල් වලින් හරියට ඒක කරනවද කියලා බලන්න. ඒ අනාදි වශයෙන් විද්‍යානුකූල මහජන ප්‍රවේශයක් විශාල ක්‍රියාවලියකින් තමයි කිව්බාව මේවා වළක්වලා තිබෙන්නේ. ඒ වගේම කිව්බාව ඊටාම හොඳ පෝෂදායී ආහාර වේලක් ලබා දෙනවා. එන්නත් කරන්නේ උපරිමටම කරනවා. 100%ක් නොමිලේ සෞඛ්‍ය සේවය තිබෙන්නේ. ඒ නිසා තමයි කිව්බාව ලෝකයේ අර දියුණුම රටවල් වල තිබෙන. සමහර වෛද්‍ය තාක්ෂණය නැති වුණත් ඊටාම දියුණුම මට්ටම දැන් සෞඛ්‍ය මට්ටම පත උදාහරණයක් ගත්තොත් කිව්බාවේ ළමා මරණ අනුපාතිකය 3.9. ඒ කියන්නේ 3% නෙමෙයි දරුවෝ 1000ක් උපදිනකොට 3.9යි මැරෙන්නේ. ඇමරිකාවේ ඒක ඒ වගේ දෙගුණයකට වඩා වැඩි. දැන් ඒ නිසා කිව්බාවේ මාතෘ මරණ සංඛ්‍යාව දියුණු කරන රටවල් වලට වඩා පහළින් තියෙන්නේ. ඒ වගේ. දැන් ලංකාවත් අඩුපාඩුකම් තිබුණා. අපි කියන්නේ නොමිලේ සෞඛ්‍ය සේවය තිබීම තමයි නොමිලේ සෞඛ්‍ය සේවයයි නොමිලේ අධ්‍යාපනයයි තමයි ලංකාවේ මානව දර්ශක මානව සංවර්ධන දර්ශක Human Development Index එක උඩට ගෙනහිල්ලා තියෙන්නේ. වෙන මුකුත් වෙන ජිමික්කයක් නෙමෙයි. ඒ නිසා කිව්බාව ඒ අර්ථයෙන් මේ කොරෝනා රෝගයත් පාලනය කරලා තිබෙනවා. වසංගත තත්ත්වයකට පත් වෙලා නැහැ කිව්බාවෙත්. ප්‍රජාවෙන් බෝ වෙන්නේ නැහැ. ඒ නිසා තමයි උන් බය නැතුව අර අතරමං වෙච්ච බ්‍රිතාන්‍ය නෞකාව බාරගන්නේ. ඒ වගේම ඔවුන් විශාල වශයෙන් ඔවුනුත් අර ජපානය බටහිර යුරෝපය වගේ විශාල වශයෙන් ඔවුන් පරීක්ෂණ කරනවා. ඔවුන් පරීක්ෂණ මාර්ග දෙකක් කරනවා. ග්‍රැන්ඩ්මා පුවත්පත ළඟදී වාර්තා කරලා තිබුණා අර PCR කියලා කියන. කියන්නේ COVID-19 හැදිලාද කියලා බලන ප්‍රධාන පරීක්ෂණය වගේම ඒ වෛරසය ඇතුළු වුණාට පස්සේ ඇඟ තුළ ප්‍රතිදේහ නිර්මාණය වෙනවා. ඒ ප්‍රතිදේහ පරීක්ෂණ කිරීම PCR පරීක්ෂණයට වඩා පහසු පරීක්ෂණයක් කියන එක තමයි වෛද්‍ය විද්‍යාඥයන් කියන්නේ. ඒ නිසා ඔවුන් ඒ පරීක්ෂණ අතිවිශාල ප්‍රමාණයක් පවත්වනවා. ඒ නිසා ඔවුන් ඒ අතිවිශාල පරීක්ෂණ ප්‍රමාණයකුත් පවත්වනවා. අර පාලනය කිරීමේ ක්‍රමවේදات උපරිමට කරන එක මගින් තමයි කිව්බාව දැන් මේක රෝගය පාලනය කරමින් ඉන්නේ. ඔවුන්ගේ ලෙඩ ප්‍රමාණය දැන් ඔය ලංකාවට හෝ නේපාලට හෝ භූතානට වඩා වැඩියෙන් පේන්නේ. ඔවුන් අපි වගේ 100 ගුණයකට වඩා පරීක්ෂණ කරනවා. PCR පරීක්ෂණ සහ අර ඇන්ටිජන් කියන ඒ පරීක්ෂණ. ඒ නිසා ඔවුන්ගේ පරීක්ෂණ ප්‍රමාණය වැඩි වීමත් එක්ක ලෙඩ ප්‍රමාණය වැඩි වෙන තියෙනවා. ඊළඟට විශේෂත්වයේ තියෙන්නේ ඇත්තටම දැන් මේක මුළු මහත් මානව වර්ගය ඇසලා තියෙන ඛේදවාදී. ඒතර අපි හැම කෙනාටම උදව් කරනවා. අපි දැන් ගෙදරට අපේ ගමට චූන් පාන්නම් අපි කවුරුත් අපේ අම්මලා නැන්දලා අක්කලා නෝනලා අපි කවුරුත් කෑ ගහලා අල්ලපු ගෙදරටත් කියනවා ඊළඟටත් කියනවා ඔන්න චූන් පාන්නාවා කියලා. ඒක අපේ මට්ටමින් කන්න පුළුවන් දෙන්නේ. අපි මාස් 50ක් මහලා ගමේ බෙදා ගන්නවා. මම කියන්නේ රතු තරුව වගේ ලොකු සංවිධානම නෙමෙයි. පොඩි ගම්වල මිනිස්සුත් එහෙම කරනවා. මම දැක්ක අපේ පක්ෂ මන්ත්‍රී සහෝදරයෙක් ඔහුගේ ගෙදර කොස් තියෙනවා. ලොකු දෙයක් කරන්න සල්ලි නැහැ. කොස් ටික ගන්නවා, කපනවා, තව එක්කෙනෙක් අරගෙන බෙදනවා ලේන් එකේ. අපි සහයෝගය අවශ්‍යයි මේ වෙලාවේ කාටත්. ඒතර ඒ නිසා දැන් මේකේ වැදගත්ම දේ තමයි අපිට එහෙම කරන්න පුළුවන් වුණාට මේ ලෙඩට බෙහෙත් දෙන්න අපේ හිතේ හයියෙන් බෑනේ. අපේ ඇඟේ හයියෙන් බෑ. ඒකට වෛද්‍යවරු අවශ්‍යයි. පුහුණු වෙච්ච සෞඛ්‍ය නිලධාරීන් අවශ්‍යයි. දැන් ඒක ICU බෙඩ් එකක ලෙඩෙක් බලා ගන්න පුහුණු හෙදියක් අවශ්‍යයි. එක ඇඳකට එක්කෙනෙක්. මේක දැන් ගත්තට පස්සේ මේක ලොකු ප්‍රශ්නයක්. ඒ නිසා තමයි දැන් කිව්බාව කරන විශිෂ්ටතම දේ තමයි
තමන් මේ වෙලාවේ පෙන්වන මනුෂ්‍යත්වයේ සහයෝගීතාවය. ඒක තමයි කියුබාවෙන් ගන්න දෙන ලොකුම දේ. ඔවුන් තමන්ගේ රටේ ලෙඩේ පාලනය කරන්න උත්සාහ කරගන්න ගමන් ඕන්න රටවල් අතිවිශාල ප්‍රමාණයකට මේ වෛද්‍යවරු හෙදකාර මණ්ඩල යවනවා මේ නිකම්ම නෙමෙයි. මේ අය එකක් දැන් උදාහරණයක් මම ඉතාලියත් දෙකම කියනවා. ඉතාලි වකීමෙන් කියන්නේ. ඉතාලිය එක මොහොතක් තිබුණා ඉතාලියට මේක පාලනයෙන් තොරයි. එහි දේශපාලන නායකයන්ට කියනවා අපි ආසදියා බලන් ඉන්නව ඇරෙන්න අපිට දැන් මේකට කරන්න දෙයක් නැහැ කියලා. අන්න ඒ මොහොතේ තමයි කියුබා වෛද්‍යවරු එව්වේ. එතකොට තමයි ලෝකෙ ඇස්සරුනේ. ඒ නිසා ඉතාලි ආණ්ඩුව ඉතාලිය තුලත් යම්කිසි චීන විරෝධයක් තිබුණා මුලින්ම. මොකද ට්‍රම්ප්ලා හදපු ජාතිවාදය තිබුණා. නමුත් ඉතාලි ආණ්ඩුව පස්සේ මොකද කරේ? තමන්ගේ ටෙලිෆෝන් සමාගම් මගින් මා දන්නා තරමින් සෑම දුරකථනයකටම වෙනම පණිවිඩයක් කිව්වා දරුවන්ට ඒ ජාතිවාදී ඒ චීනට විරුද්ධ කරපු ප්‍රකාශය ගැන කනගාටුව ප්‍රකාශ කළා සහ ඒ අපි ඔක්කොම එකට මුණ දෙන්න ඕන. නිසා ඒ කියුබන් වෛද්‍යවරු කණ්ඩායම ආපු එක විසින් තමයි ලෝකෙ පුරාම ඇස්සැරුනේ. ඇත්තටම ඉතාලි ආණ්ඩුව පිළිගන්න දෙයක් තමයි කියුබන් වෛද්‍යවරු ආපු නිසා තමයි අනිත් රටවල් වලටත් උදව් කරන්න පෙළඹීමක් ඇති වුණේ කියලා. ඒ කියන්නේ මට මතකයි එක වෙලාවකදී කියුබාවට විශාල සම්බාධක දාලා සෝවියට් දේශය බිඳුනට පස්සේ 1992 93 කාලේ කියුබාව ඉතාම බරපතල අර්බුදයක් ලක් වුණා. ඒ වෙලාවේ බෙන්ගාලේ බටහිර බෙන්ගාලේ කොමියුනිස්ට් පක්ෂය මොකක්ද කළේ කියුබා ජනතාවට ආහාර හිඟතාවයක් ආවා. එකපාර සෝවියට් දේශය වැටිච්චත් එක්ක බෙන්ගාලේ කොමියුනිස්ට්වාදීන් මොකක්ද කළේ? ඒගොල්ලෝ එකතු කරා තිරිඟු. කිලෝ 1 2 3 5 10 එකතු කරා. එකතු කළා නැවක් පිරෙන්න තිරිඟු හදලා කියුබාවට යවුවා. හවාන වරායට මේ නැව බාර ගන්න ෆිදෙල් කාස්ට්‍රෝ ආවා. ෆිදෙල් සහෝදරයා ඇවිල්ලා කිව්ව දේ තමයි මේක අපිට තිරිඟු ටොන් ලක්ෂයක් නෙමෙයි මේක සහෝදරත්වයේ සහයෝගීතාවයේ ටොන් ලක්ෂයක් කියලා. කියන්නේ ඔහු කිව්වේ this is not 10,000 tons of grain but this is 10,000 tons of solidarity කියලා. ඉතින් ඒ නිසා ඇත්තටම කියුබා මේ වෙලාවේ ඉතාලියට දක්වපු මේ වෛද්‍යවරු යීමෙන් උනේ අන්න ඒකයි. මුළු ලෝකෙම ඇස්සරුණා. ඒ නිසා ලෝකෙ එකිනෙකට උදව් කරගන්න වෛද්‍යවරුන්ගෙන් තාක්ෂණයෙන් මොකද අපි දන්නවා දැනුත් ගොඩාක් වෛද්‍යවරු විද්‍යාඥයන් විවිධ සමාජ මාධ්‍ය පාවිච්චි කරලා අන්තර්ජාලය හරහා මේ දැනුම හුමාරු කරගන්නවා උදව් බදව් කරගන්නවා. මන් දුටුවා ඕස්ට්‍රේලියාවේ ඉන්න ශ්‍රී ලාංකීය වෛරස පිළිබඳ මහාචාර්යවරයෙක් අන්තර්ජාතික මට්ටමේ ඔවුන් මේ සම්බන්ධ වෙනවා. ඒ නිසා ඔවුන් නොකරනව නෙමෙයි. නමුත් කියුබාව එහෙම නෙමෙයි කෙලින්ම ෆ්‍රන්ට් ලයින් එකට. ඒ කියන්නේ ඉතාලියට යනවා කියන්නේ මරියානාගාදට යනවා වගේ තමයි මේ වෙලාවේ. නමුත් ගියා ඉතින් ඇත්තටම ඒ ඔවුන් එක ප්‍රදේශයක තමයි වැඩ කරන්නේ මිලානෝ කිට්ටුව බොලොඤ්ඤා වගේ එවැනි ප්‍රදේශයක තමයි මේ ඉතාලි වෛද්‍යවරු කියුබන් වෛද්‍යවරු කටයුතු කරන්නේ. දැනට ඔවුන් එක සැලකියුතු ප්‍රමාණයකට පාලනය කරන් තියෙනවා. මොකද ඔවුන් ඉබෝලා වසංගතයට ගියපු වෛද්‍යවරු. ඒ නිසා මෙතන වැදගත් දේ තියෙන්නේ කියුබාව පෙරන ආදර්ශය. ඒ නිසා ලෝකයේ කිසිදුම රටකින් වෛද්‍යවරු යවලා නැහැ. ඇත්තටම සමහර රටවල් වලින් යවලා තියෙනවා වෛද්‍ය උපකරණ. කියුබාව තමයි මේක මුලින් පටන් ගත්තේ. දැන් අපි දන්න තරමින් චීනයෙන් සහ සමහර රටවල් වලින් දැන් වෛද්‍ය කණ්ඩායම් පවා යවමින් ඉන්නවා. ඒ නිසා මේ ආදර්ශයේ ආරම්භකයා කියුබාව. ඉතින් අපි ඒකයි මේක ඇත්තටම කියුබාවේ තියෙන විශේෂත්වය අපි සලකන්නේ. මේ වෙලාවේ ලංකාව තුළ මැතිවරණයක් ගැන සාකච්ඡාවක් තියෙනවා. ඒ වගේම මේ ලෝකයේ විවිධ රටවල් සමහර අවස්ථාවලදී විශේෂ ඒගොල්ලන්ගේ උත්සව සමහර පීඩා මේ තරඟ පවා මේ කල් දාන තත්ත්වයක් තිබුණා. ඒ වගේම බොහෝ වෙලාවට බොහෝ රටවල් සමහර මැතිවරණ කල්තෙන් තිබ්බා. සමහර රටවල් මේ කොරෝනා වෛරසය සාමාන්‍ය මට්ටමක මර්ධනය කරන තත්ත්වයක් මේ මැතිවරණ පැවැත්වුවා. මේ මෑතකදී පසුගිය 15 වෙනිදා කොරියාවේ ඡන්දය පැවැත්වුවා. මේ තත්ත්වයන් සලකා බලනකොට මේ කොරෝනා වෛරස තත්ත්වයත් එක්ක ලෝකයේ මේ මැතිවරණ තත්ත්වය සම්බන්ධව මොකක්ද තියෙන විග්‍රහය? ඔව් ඇත්තටම ගත්තොත් දැන් මැතිවරණ කියන්නේ ප්‍රජාතන්ත්‍රවාදයට අත්‍යවශ්‍ය දෙයක්. තමගේ මහජන නියෝජනයන් පත් කරගන්න මේක අවශ්‍යයි. නමුත් ඒක මැතිවරණ සම්බන්ධව තිබෙන මූලධර්මයක්ම තමයි ඒ මැතිවරණ නිදහස් සහ සාධාරණ විය යුතුයි කියන්නේ. අපේ රටෙත්
ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවම අනුව පැහැදිලිවම ගත්තම මැතිවරණ කොමිසමට තමයි මැතිවරණය පැවැත්වීමේ වගකීම තිබෙන්නේ. ව්‍යවස්ථාවෙන්ම වගකීමක් බාරලා තියෙනවා ජනාධිපතිවරයාට. ඒ මැතිවරණය පැවැත්වීමට කොමිසමට අවශ්‍ය කරන තත්ත්වය නිර්මාණය කර දීමේ වගකීම තිබෙන්නේ ජනාධිපතිවරයාට කියන එක. ඒ නිසා මැතිවරණ කියලා කියන්නේ නිකම්ම ඡන්දදාසර මිනිස්සු ඡන්ද දාන එකක් පමණක් නෙමෙයි. එක පැත්තකින් ගත්තොත් රටක සිද්ධ වෙන ලොකුම මහජන සංවාදය සිද්ධ වෙන්නේ මැතිවරණයක් තුළදී. පුළුල්ම එක. ඒ වගේම ඕනම රටක සිද්ධ වෙන ලොකුම ලොජිස්ටික්ස්, ඒ කියන්නේ ලොකුම මේ මෙහෙයුම ඇත්තට මැතිවරණයක්. ඒ කියන්නේ ඒක පොඩි දෙයක් නෙමෙයි. ඒක ඔලිම්පික් ක්‍රීඩා තරඟයටත් වඩා ලොකුයි ජපානි ඉලෙක්ෂන් එක කරන එක. අපේ රටේ වෙන ඕනම දෙයකට වඩා ලොකුයි මැතිවරණය කරන එක. ඒ නිසා ඒක අපේ රටක ක්‍රියාත්මක ලොකුම මේ සංවිධානමය කාර්යය කියලා කියන්න පුළුවන්. ඒ නිසා දැන් අපි දන්නා තරමින් දැනට ලෝකේ මැතිවරණ කියන්නේ කොරෝනා තත්ත්වය ආරම්භ වෙන වකවානුවේ මැතිවරණ ඇත්තටම පැවැත්ුණා. විශේෂයෙන් පෙබරවාරියේදී මාර්තු මාසෙල තමයි මැතිවරණ වැඩි ප්‍රමාණයක් කල් දාන මට්ටමක දැනට අපි දන්නා තරමින් පාර්ලිමේන්තු මැතිවරණ, පළාත් මැතිවරණ, නගර සභා මැතිවරණ සහ දැන් ඇමරිකා ජනපදයේ නම් ජනාධිපති අපේක්ෂකයා තෝරන අර මැතිවරණ ක්‍රියාවලි මේවා සියල්ලම වගේ රටවල් 50කට ආසන්න ප්‍රමාණයක් මැතිවරණ කල් දාලා තිබෙනවා. ඒ වයින් මහා බ්‍රිතාන්‍යයේ සමහර මැතිවරණ, ප්‍රංශයේ පළාත් පාලන මැතිවරණ ඇතුළු රටවල මැතිවරණ කල් දාලා තියෙනවා. ඒ වගේම සමහර රටවල් වල සමහර මැතිවරණ පවත්වලාත් තිබෙනවා. ඒකේ විශේෂම එකක් තමයි මේ මතු කරපු දකුණු කොරියානු මැතිවරණය. දැන් මේක අපිට පේනවා මේ දවස්වල එකක් ලෝකෙ පුරාම එක අවධානය ලක් වෙච්ච දෙයක්. කුමන තත්ත්වයක් යටතේ ඔය මැතිවරණය පවත්වපු එක පිළිබඳව. ඒ වගේම අපේ රටේදී අපිට මේක පේනවා. දැන් මේ වර්තමාන ආණ්ඩුවේ මැතිවරණ පවත්වා ගැනීමේ උත්සාහයටත් ඉතා බරපතල විදියට ආණ්ඩුවට සම්බන්ධ පුද්ගලික සහ රාජ්‍ය මාධ්‍ය දෙකම මේක පාවිච්චි කරනවා කියලා. එතකොට දැන් පළවෙනි කාරණය තමයි අපි දකුණු කොරියානු මැතිවරණය සම්බන්ධව කිව්වොත් එකක් දකුණු කොරියාවේ කොරෝනා තත්ත්වය කොහොමද කියන එක. දකුණු කොරියාවේ කොරෝනා මට්ටම අර 100%ක්ම නිවැරදි කියන තත්ත්වයක් නෙමෙයි. නමුත් අර උපරිම තලයට ආවා කියලා සලකනවා පෙබරවාරි අගදී. ඒක තමයි මොකද චීනයේ පෙබරවාරි මුලදී මේක පීක් වුණා. චීනය හා ආශ්‍රිතව තමයි ජපානය සහ දකුණු කොරියාවට මේක ආවේ. මොකද අපිට මතක නම් ලංකාව මුලින්ම පරීක්ෂා කරන්න පටන් ගත්තේ එයාපෝට් එකෙන් ලංකාව තුළ පළවෙනි විරෝධය ආවෙත් ඇත්තටම කොරියාවේ ඉඳන ලාංකිකයන්ට. ඔබට මතක නම්. ඒ මාර්තු මුල. ඒ කියන්නේ ඉතාලියේ ඉඳලා එන ශ්‍රී ලාංකිකයන් හෙලා දැකීමට කලින් ලංකාව තුළ ආණ්ඩුවට සම්බන්ධ කණ්ඩායම් වලින් විරෝධය හැදුවේ දකුණු කොරියාවේ ඉන්න කට්ටියට. මොකද ඒ නිසා චීනය ළඟට මූලික මට්ටමට ගොඩනැගුණු රටක් තමයි කොරෝනා ප්‍රශ්නයේ දකුණු කොරියාව. ඒතර දකුණු කොරියාවේ නිසා කොරෝනා අර පීක් වෙන එක පෙබරවාරි අග මැද සහ අග වෙනකොට වුණා කියන අදහස තමයි තිබෙන්නේ. ඒ කියන්නේ මේවා ඇත්තටම මේවා පීක් වෙනවා කියන එක පිළිබඳව නිශ්චිත අදහසකුත් 100%ක එකඟතාවයක් නැහැ. මොකද වෛද්‍ය විද්‍යාඥයන් කියන්නේ මේවා නැවත පීක් වෙන්න පුළුවන්. ඒ වගේම දැන් චීනයේ කොරෝනා තත්ත්වය එකපාර වැඩි වුණා. මොකද චීනයේ කොරෝනා වෛරසය පිළිබඳව තිබිච්ච නිර්ණායකය වෙනස් කරා මගදී. ඒක එකපාර වැඩි වුණා. මොකද ඒ නිසා මේවා එහෙම වෙනස්කමුත් තියෙනවා. නමුත් සාමාන්‍ය අදහසක් තියෙනවා දකුණු කොරියාවේ කොරෝනා මට්ටම වැඩි වුණේ මේ කාලේ කියලා. ඒ නිසා ඔවුන් පෙබරවාරි මාසෙ ඉඳලා ගත්තොත් ඔවුන් කොරෝනා පාලනය කරන්න විශාම දැවැන්ත පරීක්ෂණ ක්‍රියාවලියකට ගියා. ඒ වගේම ඔවුන් අපේ රටට වඩා ඊටාම මේ සංවිධානාත්මක දියුණු පරිපාලනයක් තිබෙන විද්‍යුත් ක්‍රම ගොඩාක් පාවිච්චි කරන රටක්. ඒවත් පාවිච්චි කරගත්තා. ඒ වගේම ඔවුන් පරීක්ෂණ සහ පාලනය කියන දෙකම සමාජ දුරස්ථකරණ දෙකම පාවිච්චි කරා. ඒ නිසා ඔවුන් දැඩි එහෙම පාලනයක තමයි තමන්ගේ රට ඒ කොරෝනා පීක් මට්ටමේ සිට මාස දෙකක් එකමාරක කාලයක් වුන් ගත කරලා තිබෙනවා. ඒතර අපි ගත්තොත් ලංකාවට දාලව ගත්තොත් සා යුරෝපයට උතුරු ඇමරිකාවට දාලා ගත්තම ඉන්දියාවට දාලව ගත්තම අපේ රටවල කොරෝනා වර්ධනය වෙන තත්ත්වය උපරිම මට්ටමට තාම අවිල නැහැ කියන අදහස තමයි අපේ වෛද්‍ය විද්‍යාඥයන් කියනවා තුල පේන්නේ. ආණ්ඩුවට බොහොම හිතවත් වෛද්‍ය කණ්ඩායම් පවා අපිට පේනවා. ඔවුන් කියන්නේත් ලංකාවේ මේ කොරෝනා මට්ටම මැයි මාසෙදී වැඩි වෙයි කියන එක. මැයි මාසේ මුලදී වැඩි වෙයි කියන අදහස. ඒ නිසා
දකුණු කොරියානු මැතිවරණය අපි ගන්න තියෙන්නේ හුදකලාව නෙමෙයි. ඒක ගන්න තියෙන හොඳ දේවල් ගත යුතු වගේම හුදකලාව දකුණු කොරියානු මැතිවරණය ගැනීම ඒක මෝඩකමක්. එකක් තමයි ඒගොල්ලන්ගේ කොරෝනා වැඩි වෙන කාලය පෙබරවාරි මාසෙ එදා සිට අද මාසෙකමාරක් ගත වී තිබෙනවා. ඔවුන් ලෝකයේ අර පාලන ක්‍රම දෙකම උපරිම වශයෙන් කරපු රටක්. ටෙස්ටිං සහ දුරස්ථකරණය. ඊට පස්සේ එහෙම මැතිවරණය ඔවුන් කොහොමද කරේ කියන එක. ඔවුන්ගේ රටේ තිබෙනවා මැතිවරණ නීතිය අනුව ඔවුන් early voting කියලා. ඒ කියන්නේ ඡන්දේ දවසට කලින් ඡන්දේ දෙන්න පුළුවන්. ලෝකේ බොහෝ දියුණු රටවල් වල තිබෙනවා. දකුණු කොරියාව එවැනි අවස්ථා දෙකක් දුන්නා ජනතාවට. නිසා 11%ක් ඡන්දදායකයන් ඡන්ද දිනයට පෙර ඡන්දේ වාර්තා කරා. ඡන්දේ දැම්මා. ඒක අපේ රටට හෝ ඉන්දියාවට හෝ එහෙම හැකියාවක් නැහැ. ඊළඟ ගත්තොත් එහෙම ඡන්දයට අදාළව දැන් දකුණු කොරියානු මැතිවරණ කොමිසම ඉදිරිපත් කරපු වාර්තාවල තිබෙන ඔවුන් ඇමරිකානු ඩොලර් මිලියන් 17.9ක්. يعني හරියටම ගත්තොත් ඩොලර් මිලියන් 18ක්. ලංකාවේ මුදලින් ගත්තොත් සම්පූර්ණයෙන් අපේ රටේ සල්ලි වලින් ගත්තොත් එහෙම රුපියල් මිලියන් 3600ක් වගේ. يعني අපි දැනට ඡන්දයට වෙන් කරලා තියෙන කෝටි 700යි. ඒතර කොරියාව එකෙන් අඩකට ආසන්න මුදලක් වෙන් කරලා තියෙනවා. මොකටද? සම්පූර්ණයෙන්ම මේ කොරෝනා තත්ත්වය නිසා අවශ්‍ය කරන උපකරණ සඳහා. දැන් දකුණු කොරියාව ජනගහනය ලංකා ජනගහනයට වඩා හරියටම එක ගුණයක් වැඩි. 아무ත් බලන්න ඕනකම තියෙන. උදාහරණයක් ලෙස ගත්තොත් ඔවුන් සියලුම මැතිවරණ මධ්‍යස්ථාන වල නිලධාරීන්ට විශේෂ පුහුණුවක් ලබා දුන්නා. ඊට පස්සේ විශේෂ උපකරණ ලබා දුන්නා. සෞඛ්‍ය ආරක්ෂිත උපකරණ. ඒ සඳහා පමණක් ඔවුන් ඩොලර් මිලියන් 4.1ක් වෙන් කරලා තිබෙනවා. ඊට පස්සේ සෑම ඡන්දදායකයෙක්ටම ඔවුන් මේ මොනවාද අත්ආවරණ ලබා දුන්නා. ඊට පස්සේ සැනිටයිසර්ස් සඳහා පමණක් අර මේ සෞඛ්‍ය ආරක්ෂිත ඒ විෂ බීජ හරණ සඳහා පමණක් ඔවුන් වේදම් කරලා තියෙනවා. මොකද සෑම ඡන්දදායකයෙක්ටම ඒක ලබා දුන්න නිසා ඩොලර් මිලියන් 14ක් සැනිටයිසර්ස් වලට ඔවුන් වෙන් කරලා තිබෙනවා. හරිද? ඒ කියන්නේ ලංකාවේ මුදලින් මිලියන් 2800ක්. රුපියල් මිලියන් කෝටි 280ක්. අපේ ඡන්දෙන් අඩක් විතර. ඊළඟට සෑම තැනකම මේ ටෙම්පරේචර් පරීක්ෂා කරන උෂ්ණත්වය පරීක්ෂා සෙන්ටිග්‍රේඩ් අංශක 37.5ට වඩා වැඩි කෙනෙක් ආවොත් උන් ලෙඩෙක් නොවෙන්න පුළුවන්. නමුත් උෂ්ණත්වය වැඩි නම් එවැනි උෂ්ණත්වයකට වෙනම ඡන්ද මධ්‍යස්ථාන හදලා තියෙනවා. ඊට පස්සේ මේ ටෙම්පරේචර් පරීක්ෂා සඳහා පමණක් අමතර කාර්යමණ්ඩල 26000ක් අරන් තිබෙනවා. එතකොට මම මේ ඡන්ද දිනයට දාලා ඊට පස්සේ ලෙඩ්ඩුන්ට ඡන්ද දෙන්න වෙනම මධ්‍යස්ථාන හදලා තියෙනවා. මේ වගේ අති දැවැන්ත වියදමක් කරලා අති දැවැන්ත සංවිධානයක් කරලා තමයි. මොකද කොරියාවත් මේ අර මොකද්ද ප්‍රජාවෙන් ලෙඩ බොවන මට්ටමේ රටක් නෙමෙයි. එසේ තිබියදී අති විශාල වියදමක් කරලා තමයි ඔවුන් ඡන්දය පවත්වන්නේ එක. ඊට පස්සේ ඡන්ද ව්‍යාපාර අපේක්ෂකයන් විශාල ප්‍රමාණයක් අදහස් ඉදිරිපත් කරලා උන්ට ඡන්ද ව්‍යාපාරය කරගන්න බැරි වුණා කියලා. මොකද කොරියාවේ ලංකාවට වඩා කොතරම් විද්‍යුත් තාක්ෂණය දියුණු වුණත් ඔය සෝෂල් මීඩියා දියුණු වුණත් ඔවුන්ගේ අපේක්ෂකයන් විශාල වශයෙන් කියලා තියෙනවා මිනිස්සු අතරට ගිහිල්ලා තමන්ගේ අදහස කියා ගන්න බැරි වුණා. ඒ නිසා සල්ලි තියනාට මේකෙන් විශාල වාසියක් වුණා. සහ ඒ සෝෂල් මීඩියා වැඩිපුර ඇසුරු කරන ප්‍රජාවන් ඉන්න නාගරික ප්‍රදේශ වලට වැඩි වාසියක් ඇති වුණා. ඒක ඒ ක්‍රමවේදය වෙන අයට හරියන්නේ. මම දැක්කා ඒක ප්‍රධාන අපේක්ෂිකාවක් කියනවා. අය කියනවා මේ මිනිස්සු ළඟට ගිහිල්ලා අතට දීලා කතා කරන එක තමයි මිනිස්සු පිළිගන්න විදිය. ඒක ඊමේල් එකක් ආවම මිනිස්සු ඒක බලන්නේ ඒක දැනෙන්නේ නැහැ. ඒ නිසා අර ඡන්දය තුලදී සැලකිය යුතු අසාධාරණයක් වුණා කියන අදහස පොදුවේ තිබෙනවා ඒ ඡන්ද ව්‍යාපාර තුල. ඊට අමතරව මම කියන්නේ ඒ නිසා දකුණු කොරියාව කොරෝනා පාලනයට කරපු දැවැන්ත මැදිහත් වීමයි. ඊට පස්සේ ඔවුන් මේ නිලධාරීන්ට දුන්නු විශාල මැදිහත් වීමයි. ඊළඟට ඔවුන් 1952 ඉඳලා කොරියන් යුද්ධය කාලෙදී ඡන්ද කරපු මේ රටක්. ඒ නිසා ඔවුන්ගේ රටේ ඡන්ද කවදාවත් කල් දාලා නැහැ කිසිම තත්ත්වයක් හරි. ඒ සංස්කෘතියයි. ඒ වගේම ඔවුන්ගේ ඡන්ද ව්‍යාපාරය ආරම්භ වෙන්නේ කොරෝනා වලට කලින්. කොරෝනා වලට කලින් ඡන්ද ව්‍යාපාරය ආරම්භ වෙන්නේ. ඒ වගේ සියලුම සාධක සැලකිලි අරන් තමයි කරන්නේ. නමුත් එහෙම කරාට පස්සේ අද මොකද තියෙන්නේ?
අද ඔවුන්ගේ මැතිවරණ කොමිසම සහ විශේෂයෙන්ම ඔවුන්ගේ ඒ කොරෝනා මර්ධනය සම්බන්ධ තිබෙන සෞඛ්‍ය ආයතනය කියනවා ඉදිරි සති දෙක තුළදී මේ ඡන්ද ව්‍යාපාරය ඇතුලේ සෝෂල් ඩිස්ටන්සින් හැම කෙනාම පවත්තන් ගියේ නෑ. ඒක කරන්න බෑ. ඒ නිසා දැන් අපි ප්‍රජාතන්ත්‍රවාදය වෙනුවෙන් මේක අනතුරට ලක් කරගත්ත. දැන් අපි ඉදිරි සති දෙකේදී උපරිම වශයෙන් මේක දැන් මේ පරීක්ෂා කරන්න ඕන. අනිවාර්යෙන් වැඩිවීමක් වෙන්න පුළුවන්. ඒ නිසා දකුණු කොරියානු අත්දැකීම හොඳද නැද්ද කියලා තීන්දුව කරන්න වෙන්නේ ඇත්තටම තව සති 3ක් 4ක් ගිහිල්ලා කොරියාව මේකට මුහුණ දෙන විදියත් එක්ක. මොකද කොරියාවත් ජපානයත් දෙකම අපි දැන් කොරෝනා කන්ට්‍රෝල් කරගත්තා කියන මානසිකත් හිටපු රටවල්. නමුත් හොඳම උදාහරණේ ජපානය ඒ අනවශ්‍ය වෙලාවකදී ඒක රිලැක්ස් කරන්න යාම හරහා වැඩේ ආයි කොරෝනා බෝ වෙන පටන් ගන්න තියෙනවා. දැන් ඒ නිසා උන් නැවත උන්ගේ රට හදිසි තත්ත්වයක් ප්‍රකාශ කරලා තියෙනවා. ඒ නිසා කොරියානු උදාහරණේ ගැනීමේදී ඒක අර සන්දර්භයෙන් අයින් කරලා ගන්න එක වැරදි. අවසාන වශයෙන් කියන්න කැමතියි දැන් මේ මැතිවරණයකදී කොරියානු මැතිවරණ සම්බන්ධම ප්‍රජාතන්ත්‍රවාදය සම්බන්ධ විශ්ලේෂකයන් කියන එක කරුණක් තමයි මොකද්ද? දැන් මැතිවරණය පවත්වීමේදී වෙලා තියෙන දේ තමයි රටේ ජනතාව 99.9%ක්ම සාකච්ඡා කරේ කොරෝනා ගැන පමණයි. ඒතර ප්‍රජාතන්ත්‍රවාදය සම්බන්ධ විශ්ලේෂකයන් කියන දේ තමයි පාර්ලිමේන්තු මැතිවරණය. ඒක වන් ඉෂුව ඉලෙක්ෂන් එකක් වෙන්න දෙන්න හොඳ නෑ කියන්නේ. ඒක සහ මුලින්ම තනි ප්‍රශ්නකට ලඟු වුණාම වෙන්නේ රටේ අනිකුත් ප්‍රශ්න ගැන ප්‍රධාන අවධානයක් නැති වෙනවා. මොකද දැන් කොරෝනා තත්ත්වය තව මාස 6කින් හරි අවසන් වෙනවා. ලෝකයේ මේක දිනිනවා. එතකොට උන්වහන්සේ ප්‍රශ්න තමයි කොරියාවේ විශාල රැකියා අර්බුදයක් තියෙනවා. ඒ ගැන මොකුත් මැතිවරණදී කතා වෙන්නේ නැහැ. කොරියාවේ විශාල දේශපාලන ප්‍රශ්න තිබෙනවා. ලෝකෙ ලොකුම සීඩි විනාශ ගැනීම වැඩිම රටක්. ඒව ගැන කිසිම සාකච්ඡාවක් නැහැ. ඉතින් ඒ නිසා අර පාර්ලිමේන්තු මැතිවරණයක් තනි ප්‍රශ්නයකට දැන් උදාහරණයක් ගත්තොත් අපේ රටේ ගිය අවුරුද්දේ ජනාධිපතිවරණයේදී මුල් වුණේ ඊට මාස 6කට කලින් සිද්ධ වෙච්ච පාස්කු ප්‍රහාරය. අපි දන්නවා ඒක ඒ නිසා අද අපි මුණ දීලා තියෙන මේ එළවලු බෙදා හැරීමේ ගැටලුව. ඒක කොහොමද සිස්ටමැටික් කරන්නේ? එවැනි ප්‍රශ්න සාකච්ඡා වුණේම නැහැ. සහරාන් සාෆි ඕව තමයි. ජනතාව බය වුණා. ආරක්ෂාව ගැන හිතලා තමයි ඡන්දෙ දුන්නේ. ඒ නිසා දැන් ඊළඟ මැතිවරණදී අපිට වෙන්න පුළුවන් දේ තමයි ආයිත් අපිට කොරෝනා කියන නිශ්චිත ප්‍රශ්නය සම්බන්ධව පමණක් සාකච්ඡාව ගැනීම පුළුවන්. ඇත්තම වෙන්න ඕනකම තියෙන්නේ ඒක නෙමෙයි ඊට වඩා පොදු ප්‍රධාන ප්‍රශ්න රාශියක් මහජන සංවාදයට ඇවිල්ලා ඒ මහජන සංවාදය ඇතුලේ වඩා හොඳ ප්‍රතිපත්ති ඉදිරිපත් කරන පක්ෂය ජයග්‍රහණය කරන එක. ඒ නිසා අපි දකින්නේ ඡන්ද නිදහසා සාධාරණ මැතිවරණ කියලා අදහස් කරන්නේ ඒකයි. අපි කෑම කියලා ඕන මල ජරාවක් කන්නේ නැහැ. පිරිසුදු කෑම කන්නේ. අපි වතුර කියලා ඕන දෙයක් බොන්නේ නැහැ. අපි පිරිසුදු වතුර බොන්නේ. ඡන්ද කියන්නේ නිදහසා සාධාරණ මැතිවරණ. ඒක දේශපාලන පක්ෂවලට නිදහසේ කරන්න තියෙන්න ඕන. ජනතා නිදහසේ සම්බන්ධ වෙන්න තියෙන්න ඕන. ඒ වගේම මහ ජනතාවගේ සාකච්ඡාව තනි විශේෂ ප්‍රශ්නකට කොටු කරනවා වෙනුවට පොදුවේ උන්ට ජන ජීවිතයට බලපාන ප්‍රශ්න ගැන සාකච්ඡා විය යුතුයි. දැන් මම දැනගන්න කැමති මේක. ඡන්දය આવොත් ඡන්දේ කරොත් හෙට අනිද්දාට වතුකරේ රුපියල් 1000 ප්‍රශ්න සාකච්ඡා වෙනවා. ඡන්දය આવොත් හෙට අනිද්දාට අපිට ආහාර ගබඩා කරගන්න එළවලු ගබඩා කරගන්න බැරි වීම පිළිබඳ ප්‍රශ්න සාකච්ඡා වෙනවා. ඒවා කතා කරන්නේ නැහැ. ඒ නිසා අපි දකින දේ තමයි මැතිවරණය අත්‍යවශ්‍යයි. ඒක ප්‍රජාතන්ත්‍රවාදයේ දෙයක්. නමුත් ඒ මැතිවරණය අපි කොරෝනා නිසා කල් දාලා තියෙන දැනට අපි දකින්නේ කොරෝනා තත්ත්වය මැඩපවත්තගෙන කොරෝනා මැඩපවත්තන්න ගියපු නිසා අවුල් වෙච්ච ආර්ථිකේ අත්‍යවශ්‍ය පැති ටික ගොඩනගාගෙන තමයි මැතිවරණයට යන්න ඕනකම තිබෙන්නේ. ඒ නිසා මැතිවරණය අවශ්‍ය නැහැ කියන එක නෙමෙයි කියන්නේ. මැතිවරණය අවශ්‍යයි. රටේ ප්‍රජාතන්ත්‍රවාදී පාලනයකුත් අවශ්‍යයි. ඒ නිසා කොරෝනා වරනකොට ප්‍රජාතන්ත්‍රවාදය අවසන් කරන්න නෙමෙයි ඕන. දැන් මැතිවරණ කොමිසම දැන් අපි දේශපාලන පක්ෂ පමණක් නෙමෙයි. දැක්ක ඊයේ කාදිනතුමා මැතිවරණ කොමිසම ඊට පස්සේ විශේෂඥ ප්‍රජා සෞඛ්‍ය විශේෂඥයන් ගණනාවක් විශාල වෘත්තීය සමිති විශ්වවිද්‍යාල ආචාර්යවරු විශාල පිරිසක් කියනවා මේ වෙලාවේ මැතිවරණය පවත්වන්න එපා. ඒක රටේ කොරෝනා මැඩ පවත්වන සටනටත් වාසියක් වෙන්න පුළුවන් කියලා. ඒතර මේක මේ ඡන්දිල්දන කට්ටිය පමණක් නෙමෙයි මැතිවරණ එපා කියන්නේ. විශේෂයෙන් මැතිවරණ කොමිසම ගත්තොත් මැතිවරණ පැවැත්වීම වෙනුවෙන් විශාල අරගලයක් කරන කොමිසමක්. දැන් ඒ නිසා අපි මෙතන කියන්නේ මැතිවරණේ දැන් කොරෝනා ආරම්භ වෙච්ච මුල් කාලෙදී
මේක අපි වර්ධනය කිරීම අත්‍යවශ්‍ය කාරණයක් විදිහට තියෙනවා. මොකද තාම අපේ රටේ මේක ඉවරලා නැහැ. දිනපතා ලෙඩ්ඩු එක දෙනා දෙන්න හරි වැඩි වෙන නිසා. දැන් මෙතෙන්දී කියන දේ තමයි ඡන්දය මේ වෙලාවේ පවත්වන්න එපා කියන එක සමාන කරගන්න හදනවා මේ පාර්ලිමේන්තුව එපා කියලා කියන විදිහට විශේෂයෙන්ම ආණ්ඩු පක්ෂයට සම්බන්ධ අය තමයි මේක කියන්නේ. නෑ කවුරුත් කියන්නේ පාර්ලිමේන්තුව එපා කියලා. අපි කියන්නේ පාර්ලිමේන්තුව එපා කියලා ඒ ආණ්ඩු පක්ෂය කියනවනම් රයිට් එහෙනම් කරන් තියෙන පළවෙනි දේ තමයි තව කවුරු හරි කියනවනම් දැන් ජනාධිපතිවරයයි හමුදාවයි විතරක් හිටියම ඇති කියලා. ඒක නම් ඒගොල්ලන් පිළිගන්න දේ. කෙලින් කියනවනම් අපි කියන්නේ රයිට් එහෙනම් අගමැති ඇතුළු කැබිනට් මණ්ඩලයක් අවශ්‍යත් නැහැ. අගමැති ඇතුළු කැබිනට් මණ්ඩලයක් ඉන්නේ විශේෂයෙන්ම මහින්ද රාජපක්ෂ මහත්මයා පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් වශයෙන් හිටපු නිසා. ඔය 16 දෙනෙක් ඇමතිවරු ඉන්නේ ඔවුන් පාර්ලිමේන්තු මන්ත්‍රීවරු වශයෙන් හිටපු නිසා. එහෙනම් කවුරු හරි ආණ්ඩුව අපි කියන දේ ආණ්ඩුව කියනවා නම් පාර්ලිමේන්තුව ඕනේ නැහැ කියලා අපි කියන්නේ එනවා වහාම මහින්ද රාජපක්ෂ මහතා සහ ඇමති මණ්ඩලයත් ඉල්ලාස් වෙයි. ඒ වගේ මුග්ධ තර්කයක් නෙමෙයි මෙතන තියෙන්නේ මුළු ලෝකෙම රටවල් 50ක විතර ඡන්දකල් දාලා තිබෙනවා. ඡන්ද කරන්න බැරි නිසා. ඒ නිසා අප පවසන්නේ මැතිවරණ කොමිසම වෛද්‍ය කණ්ඩායම් රටේ විද්‍යාර්ථීන් රටේ ආගමික නායකයන් දේශපාලන ඍජුව සම්බන්ධ නැති අය මේ හැම කෙනාම අස්පනා අපිට පේන සත්‍යය හිතනවා දැන් ඡන්දයක් කරන්න බෑ. නිදහස් ආදාන ඡන්දයක් ගන්න බෑ. එකෙන් කියන්නේ පාර්ලිමේන්තුවත් එපා වෙන මොකුත් එපා කියලා නෙමෙයි. අපි ඒක මේ தත්ත්වය මැඩ පවත්තගෙන සාධාරණ තත්ත්වයකදී පවත්තුමු කියන එක තමයි කියන්නේ. දැන් කතා බහක් ඇති වෙලා තියෙනවා මේ කොරෝනා වෛරසයෙන් මේ සිද්ධ වුණේ මේ ස්වභාව ධර්මයේ ලෝකයට පාඩමක් කියනවා කියලා. ජලය පිළිබඳ ගත්තත් වාතය පිළිබඳවත් පරිසර දූෂණය අඩු වෙලා ඒ වාතය සහ ජලයේ තත්ත්වය උසස් වෙලා කියලා නිවුස් පහළ වෙනවා. ඒකත් එක්ක මේ ලෝකයේ මේකෙන් පාඩමක් ඉගෙන ගන්න. මේක යථාර්ථයක්. ඔව් ඇත්තටම යම් ප්‍රමාණයක් මිනිස්සු ජනතාව මේ අර්බුදය හරහා ඉගෙනගත්තු පාඩම් තිබෙනවා. අපි හිතනවා විශේෂයෙන්ම දැන් මේකෙන් පස්සේ ලෝකේ සෞඛ්‍ය ගැන විශාල සාකච්ඡාවක් ඇති වෙයි. යම් යම් පර්යේෂණ වැඩි කරાવી, විසඳා කරන වියදම වැඩි කරાવી, උනන්දුව වැඩි වේවි. ඒ වගේම තමයි දැන් මේකෙන් ඇත්තටම තව දියුණු වෙච්ච අපිට අපේ රටේ වුණත් ඇත්තටම කරන්න පුළුවන් දෙයක් තමයි මේ ඔන්ලයින් කියන්නේ විශේෂයෙන්ම මේ අන්තර්ජාලය පාවිච්චි කරලා කරන්නා වූ අධ්‍යාපන ක්‍රම, වෙළඳාම් ක්‍රම මේවා විශාල වශයෙන් මේකත් එක්ක වැඩි කරගන්න පුළුවන් වෙලා තියෙනවා. අපේ රටේ වුණත් ඒවා කරනවා නම් හොඳ අපිට පේන්නේ හැම ලොකු දෙයක් කරනවා. ඒ නිසා ලෝකේ ඒ වගේම ජනතාව පැත්තෙන් තමන්ට අවශ්‍ය කරන දේවල් වවා ගන්න එක සහෝදරත්වය සහයෝගය මේ වගේ මිනිස්සු ඉගෙන ගත්ත පාඩම් ප්‍රමාණයක් තියෙනවා. නෑ නෙමෙයි. පරිසරයේ තියෙන වැදගත්කමත් හරි. නමුත් අපි ඒ සුබවාදී බලාපොරොත්තුවට අපි ගරු කරනවා. අපි ආසයි ඒකට ඇත්තට. නමුත් බොහෝ දෙනෙක් හිතනවා අපිට සමාජ මාධ්‍යවල මිනිසුන්ගේ අවංක ප්‍රාර්ථනාවක් වශයෙන් අපිට පේනවා දැන් මේ පරිසරය පිරිසුදු වෙලා එකිනෙක මිනිස්සු එකිනෙකට සහයෝගය දක්වන්න පටන් අරන් ලෝකේ මංකොල්ල කන එක මුළු මහත් පෘථුවිය අනාගත පරම්පරාවට තියෙන දේවල් මංකොල්ල කන එක සීමා වෙලා මෙහෙම මේ ගෙවල් ඇතුළේ උනත් සමගිය ආදරය වැඩි වෙලා එහෙම හොඳ දෙයක් වෙලා තියෙනවා. මේක දිගටම මෙහෙම තියේවි කියන එක. නමුත් අපි ඊටාත්ම පැහැදිලිව කියන්න කැමති වෛරසයක් විසින් ඔබට හොඳ ලෝකයක් හදලා දෙන්නේ නැහැ කියන එක. පාඩම් තියෙන ඉගෙන ගන්නවා නම් ලෝකෙට දෙවන ලෝක යුද්ධයේම ඇති තරම් පාඩම් ඉගෙන ගන්න. නමුත් මේ ලෝකයේ දේශපාලන නායකත්වය සහ ප්‍රභූ තන්ත්‍රය ඒ වයින් මනුෂ්‍ය වර්ගයාට යහපත් පාඩම් ඉගෙන ගන්නේ නැහැ. නැත්තම් දෙවන ලෝක යුද්ධය විතර පාඩමක් නැහැ. එහම ඉගෙන ගත්තේ නැහනේ. ඒක නිසා විද්‍යාව, තාක්ෂණය ඒ හැකියාවන් වලින් ලෝකේ ප්‍රශ්න විසඳන්නේ ලෝකේ ප්‍රධාන ප්‍රශ්න විසඳන්නේ නැහැ. අපිට කුඩා කාලේ මතකයි අපිට අතීතයේ කියලා තිබුණා හරිත විප්ලවය. තාක්ෂණය ආවට පස්සේ ලෝකේ ආහාරෙන්ගතාවය ඔක්කොම නැති වෙලා දරුවෝ ඔක්කොම බඩගින්නේ කවුරුත් නැති වෙයි කියලා. නමුත් අපි දන්නවා ඒ හරිත විප්ලවයෙන් පස්සේ ලෝකේ බඩගින්න වැඩි වෙලා තියෙන මන්ද පෝෂණය මේ යන ප්‍රමාණය. මොකද ඒක විද්‍යාවේ ප්‍රශ්නයක් නෙමෙයි. ඊට පස්සේ අපිට මතකයි 90 අග 2000 වගේ කාලෙදි කිව්වා පරිගණකය ආවම ලෝකේ ප්‍රශ්න ඔක්කොම විසඳෙනවා කියලා. නමුත් අපි දන්නවා අද පරිගණකය යොදාගන්නේ ලෝකේ ගසා කෑම වැඩි කරන්න. ඊට පස්සේ අපිට කිව්වා අන්තර්ජාලය ආවට පස්සේ ප්‍රශ්නේ ලෝකෙ විසඳෙනවා කියලා. විශේෂයෙන් Facebook එක ආවට පස්සේ අපිට කිව්වා ඒ වයින් මාර ඩෙමොක්‍රටයිසේෂන් එකක් කරනවා. නමුත් අපිට පේනවා අද ඒවා එහෙම වෙලා නැහැ. ඒ නිසා තාක්ෂණය අයිතිකාරාගෙන තිබෙන්නේ කවුද?
විද්‍යාවේ දැනුම නිපදවන්නේ මිනිස්සු වුණාට, කුඩා විද්‍යාඥයෝ වුණාට, ඒවා අයිතිකාරීත්වය කාටද තියෙන්නේ? ඒවා තියෙන්නේ මහා පරිමාණ ධනවතුන්ට. මහා පරිමාණ ඒ ධනවතුන් මත අපේ දේශපාලනට. ඒ නිසා මේ අර්බුදය විසින් අපිට ඊටාම යහපත් ලෝකයක් හදාගන්න ඕනේ කියන පණිවිඩය අපේ ලේවලට කොටලා උගන්ලා තිබුණාට අපිට පේන දේ තමයි, අපි විශ්වාස කරන දේ තමයි, මේ අධිරාජ්‍යවාදී ධනේශ්වර පාලකයන් කොම්පැනි එක ඉගෙන ගන්නේ නැහැ. ඔවුන් මොකද්ද කරන්න පුළුවන්කම තියෙන්නේ? ඇත්තම වෙන්න පුළුවන්කම තියෙන්නේ කොරෝනා තත්ත්වය පහව ගියාට පස්සේ. ඇරියස් පිටින් මේ කාලෙදි මංකොල්ල කන්න බැරි වෙච්ච එක, සූරා කන්න බැරි වෙච්ච එක, විනාශ කරන්න බැරි වෙච්ච එක ඇරියස් පිටින් ලෝකේ ගන්න බලාපොරොත්තු වෙන ඊයේ ජාත්‍යන්තර ආරමුදල ජාත්‍යන්තර මූල්‍ය ආරමුදල වාර්තාකරණයකුත් කරලා තිබුණා ලෝකයේ ආර්ථිකය ගැන. ඒතකොට 2020 අවුරුද්දේ වුන් හිතනවා ලෝකේ මුළු මහත් ලෝක ආර්ථිකය 3%කින් කඩාගෙන වැටෙයි. යුරෝපය ඇමරිකාව වගේ 7%කට වගේ කඩන් වැටෙයි. චීනයේ 1%ක තියෙයි. අපි ඔගේ රටවල් 3%ක මට්ටමට කඩන් වැටෙයි කියලා. හැබැයි 2021 ගැන මොකක්ද උන්ගේ බලාපොරොත්තු? 2021 දී උන් හිතනවා ලෝක ආර්ථිකය 5.8කින් වැඩි වෙයි කියලා. ඒ කොවිඩ් ආර්ථික වර්ධනයක්ද? පරිසරය ආරක්ෂා කරන ආර්ථික වර්ධනයක්ද? ලෝකෙ ගැන හිතන ආර්ථික වර්ධනයක්ද? නෑ. ඒ නිසා වෙන්න පුළුවන් දේ තමයි අනිවාර්ය වශයෙන්ම මේ කොරෝනා වෛරසයෙන් පස්සේ ලෝකේ පාලකයන් තව තවත් සම්පත් කොන්දේසි විරහිතව මංකොල්ල ගන්න. ඒ කියන්නේ දැන් පරිසරය ගැන බලවන්න බෑ. දැන් අපිට මේ ආර්ථිකය හදාගන්න තියෙන වගේ මුග්ධ තර්ක ඉස්සරහට ගේන්න පුළුවන්. අපේ රටවල දෙන්න පුළුවන්. විශේෂයෙන් වැඩ කරන පන්තියට කියාවි දැන් ඉතින් පැයාටේ වැඩසේවි ඉල්ලන්න එපා. දැන් ආර්ථිකය වැඩිලා තියෙන නිසා නොමිලේ පැය 12ක් වැඩ කරන්න කියලා. දැන් ඔබ දන්නවා. දැන් රටේ සමහර රාජ්‍ය සංස්ථාවල රාජ්‍ය සේවකයන්ගේ සමහර අයගේ වැටුප් කපලා තියෙන. ඒ කියන්නේ දීමනා කපලා තිබෙන්නේ. කපලා තියෙන ගමන් සමහර රාජ්‍ය ආයතන වලින් සේවකයන්ගේ දවසේ වැටුප කපා ගන්නවා. දවසේ වැටුප කපා ගන්නවා. ඒවා කපා ගන්නෙත් නීත්‍යානුකූල ක්‍රම වලට නෙමෙයි SMS එකක් එවලා. ඒතරම් නෙමෙයි දැන් උදාහරණයක් ගත්තොත් පෞද්ගලික අංශේ. දැන් සාමාන්‍යයෙන් අවුරුද්දට බෝනස් දෙනවා. දැන් බෝනස් එක කියලා කියන්නේ ඊට කලින් අවුරුද්දක් තිස්සේ සේවක සේවිකාවන් තමන්ගේ නිෂ්පාදනයට දායක වීම හරහා උපයා දීලා තියෙන දේපලක් ඒක. ඒ කියන්නේ ඒක අප්‍රේල් මාසේ ලාභයෙන් සමාගමක් දෙන එකක් නෙමෙයි. ඒක ගිය අවුරුද්ද පුරාම උපයලා දුන්නු දෙයක් සේවකයන්. නමුත් දැන් මොකද්ද සමාගම් කරන්නේ? බෝනස් එක කපනවා. හරියට නිකන් ඒගොල්ලෝ මේ අප්‍රේල් මාසේ ලාභයෙන් දෙනවා වගේ. ඉතින් ඒකයි මම කියන්නේ මේ අර්බුදය ඇස්සේ කොම්පැනි කාර්යය කියන්නේ සමහර මේ ඒ සමාගම් රාජ්‍ය ආයතන හැසිරෙන්නේ එහෙමනම් අර්බුදයේ සමහන් වුණාට පස්සේ වෙන පුළුවන්කම තමයි පැයාටේ වැඩ දෙන්න බෑ. මොකද වෙන්න පුළුවන් දේ මෙහෙම. විශාල ප්‍රතිශත රැකියාව හිමිනවා ලෝකේ පුරාම. අපේ රටෙත් එහෙම වෙනවා. ඊට පස්සේ රැකියාවට තරංගයක් ඇති වෙනවා. එතකොට වෙන්න පුළුවන් දේ තමයි ඊටාම දරුණු කොන්දේසි දාලා සේවක සේවිකාවන් රස්සාවට ගන්න පුළුවන්. ඒ නිසා අපි කියන්නේ මේ වෛරසය මනුෂ්‍යත්වයට විශාල පාඩමක් උගන්ලා තිබුණාට මේ වෛරසය විසින්ම දේශපාලන ආර්ථික පරිවර්තනයක් වෙන්නේ නැහැ. මොකද ලෝකයේ දේශපාලන බලය වෙනස් කරන්න පුළුවන්කම තිබෙන්නේ වෛරසයකට නෙමෙයි. ඒක මහජනතාවට දැනුවත් සංවිධානය වෙච්ච ප්‍රගතිශීලී ගැහැණුන්ට මිනිසුන්ගේ සංවිධානයකින් තමයි මේ දේශපාලන නරුම දේශපාලන බලය වෙනස් කරන්න පුළුවන්කම තියෙන. ලෝකෙ කොතරම් සම්පත් තිබුණත්, කොතරම් දැනුම තිබුණත්, කොතරම් තාක්ෂණය තිබුණත් ලෝකේ හොඳ යහපත් තැනක් කරන්න බෑ ඒවට කියන එක අද එක්සත් ජනපදයේ ඔප්පු කරමින් තිබෙනවා. ඒ නිසා ලංකාවේ පුංචි තැනක් විතරයි. ඒ නිසා අපිට තාක්ෂණයට දැනුමට පමණක් ලෝක වෙනස් කරන්න බෑ. කරන්න පුළුවන්කම තියෙන්නේ දැනුවත් ගැහැණුන් සහ මිනිසුන් එකතු වෙලා මේ අසාධාරණ නරුමත්වය පරාජයටපත් කරන්න කොරෝනාව ඉගෙනගත්තු මනුෂ්‍යත්වයේ පාඩම් ඉදිරි දේශපාලන අරගලයට යොදා ගැනීම හරහා තමයි යහපත් සුන්දර අහසක් සහිත නිල් අහසක් සහිත ලෝකයක් අපේ දරුවන්ට අනාගතයට උරුම කරන්න පුළුවන්කම ලැබෙන්නේ.